our differences, but we are of one nation, sharing one dream. Those with unwavering hope. We fight for our pride. Disappointed by loss, we strive for streaks of victory. Ready to win the world as the world watches. We are those who seldom fall and rise stronger when we do. Determined to write our own history. For us, every moment is felt the same because we are one team, one nation. Right, welcome to another fantastic game here in the Sri Lanka Cricket Major T20 tournament for the year 2018. We are live at the Bloomfield ground here in Colombo for a clash between two teams. One that is in desperate need of victory, the other sitting pretty at second place in Group C. It is, of course, Chilaw CC taking on the Kalutara Town Club. It's a warm, sunny, bright day, and the players are raring and ready to go. So, yes, we are in for some exciting, exhilarating 2020 cricketing action. And I'm currently perched alongside Mr. Gamini Pereira. Good morning to you, Gamini. Morning, Kev. It's a great day here at Bloomfield, isn't it? And it's a pretty humid day. So the players' comfort will be pretty low, very warm. We've got two games today, and the first one between Chilaw Marians, who are right now brimming with confidence after winning the longer format, Kev. Yes. And they have continued their good work. Started the T20 tournament also on a good note. They are, like you mentioned, they are up on the ladder. Their position is pretty good. They're unbeaten for now, two victories and a no result. And as you mentioned, they did well in the longer format. They're trying to replicate that, add more titles in the shorter format. But right now, I think we're ready to go and check out the pitch report and see what the surface has to offer.
ඔව් අද අපි සිටින්නේ ශ්‍රී ලංකාවේ පැරණිම ක්‍රීඩාංගණයක් වෙන කොළඹ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩාංගණයේ තවත් තරගයක් පැවැත්වෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන 20යි 20 තරගාවලිය Chilaw Marians කණ්ඩායම සහ කළුතර ටවුන් ක්ලබ් අතර පැවැත්වෙන ක්‍රීඩා සමාජය අතර පැවැත්වෙන තරගය. අපි බලමු කොළඹ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයේ තනතිල්ල මොන ආකාරයට අද හැසිරෙයිද කියලා. ඇත්තටම තනතිල්ල දිහා බලද්දී සාමාන්‍යයෙන් තෙතමනයට පත් වෙලා තියෙන තනතිල්ලක් ඕනම නායකයෙක් කාසී වාසී ලබාගෙන පන්දු යවන්නට ඉතාමත් කැමති තනතිල්ලක්. ඒ වගේම තමන් දෙවනියට ක්‍රීඩා කරද්දී මේ තනතිල්ලේ යම්කිසි පන්දු යැවීමේදී යම්කිසි දඟ කැවීමක් දකින්නට පුළුවන් මේ වගේ තනතිල්ලක්. අපි දකිනවා හොඳ තැන good length වගේ තැන්වල පන්දු යවන්නන්ට ඉතාමත් හොඳ යෝග තනකොළ ග්‍රීන් කොළ පාට තියෙන නිසා ඕනම නායකයෙක් කාසී වාසී ලබාගෙන මේ තනතිල්ලේ පන්දු යැවීමට කැමැත්ත පළ කරනවා. Yeah, that's the pitch report from Ravinda Pushpakumar, and a few minutes later on the toss took place and this is how it went. අයිබෝවන් කොළඹ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ අද තරග දෙකක් පැවැත්වීමට නියමිතව තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධානය කරන අන්තර් සමාජ 20 ක්‍රිකට් තරගාවලියේ ප්‍රබල තරග දෙකක් අද කොළඹ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ පැවැත්වීමට නියමිතව තිබෙන්නේ. ප්‍රථම තරගය සිව් දින තරගයේ ශූරයින් හලාවත Chilaw Marians කණ්ඩායම සහ කළුතර TC අතර ආරම්භ කිරීමට සූදානම්. අපි සූදානම් කාසියේ වාසිය උරගා බැලීම සඳහා Chilaw Marians කණ්ඩායමේ නිත්‍ය නායකයා අද මේ තරගයේ ක්‍රීඩා කරන්නේ නැහැ. ඒ ඉසුරු උදාන ඔහු ශ්‍රී ලංකා 20 කණ්ඩායම නියෝජනය කිරීමේ වරම උදා කරගෙන තිබෙනවා නිදහස් කුසලානයේ වෙනුවෙන්. ඒ නිසා අද දිනේ කණ්ඩායමේ නායකත්වය දරන්නේ ශහාන් ජයසූරිය. කළුතර TC කණ්ඩායමේ නායකත්වය දරන්නේ නිලුෂාන් නොනිස්. තරග තීරක පෙම්ලාල් ප්‍රනාන්දු Chilaw Marians කණ්ඩායමේ නායක ශහාන් ජයසූරිය කාසියේ වාසිය අත් කරගෙන තිබෙනවා. මොකද ශහාන් තීරණය? පන්දු යනවා. මුලින්ම පන්දු යැවීමට තමයි තීරණය කර තිබෙන්නේ. අද ඔබේ නිත්‍ය නායකයා ක්‍රීඩා කරන්නේ නැහැ. ඔව් එයා මේ නිදහස් ට්‍රෝෆි එකට සිලෙක්ට් වෙලා තියෙනවා. අපි ඒකට සුබපතනවා හොඳින් කරන්න කියලා. ශහාන් ඇයි මේ තනතිරුවේ පන්දු යැවීමට ඔබ තෝරගත්තේ මුලින්ම? නෑ පොඩ්ඩක් මේ දවස් ටිකේ ඒ බර කාලගුණයක් තිබ්බේ මේ දවස් ටිකේම. ඒ නිසා පොඩ්ඩක් විකට ස්ලෝ ගතියක් පේනවා අපිට. ඒ වගේම වැඩි තනකොළ නැති නිසා අපි මුලින් පන්දු යවන්න තීරණය කරා. සිව් දින තරගාවලියේ ශූරයන් හැටියේදී අභියෝගයක් තිබෙනවද මේ තරගාවලියේ? ඔව් ඇත්තටම මේ දවසේ හොඳට කරන අය තමයි තරගෙ දිනන්නේ. අපි හොඳට කරපු කණ්ඩායම වෙන්න උත්සාහ කරනවා. එවනම් ඔබේ නායකත්වයට සහ කණ්ඩායමට අපේ උණුසුම් සුපැතුම්. බොහොම ඒ ශහාන් ජයසූරිය අද නායකත්වය දරන්නේ Chilaw Marians කණ්ඩායමේ. මාත් සමග දැන් සිටින්නේ කළුතර TC නායක නිලෝෂාන් නොනිස්. නිලෝෂාන් ඔබ කාසියේ වාසිය පරාජයට පත් වෙනවා. මොකද හිතෙන්නේ? අපිත් හිටියේ ඊයේ දේශගුණෙත් එක්ක බලලා අපි මේ පන්දු යවන්න. නමුත් මම හිතන විදිහට දැන් මේක වෙල්ලා තියෙන නිසා 10 කොට අපිට ලොකු දෙයක් වෙන එකක් නැහැ. ඉතින් අපිට ඕවර්සීස් ශ්‍රී ලංකාවේ තියෙන්නේ. ඒ 20 අපි ඉස්සෙල්ලා හොඳට බැට් කළා. අපේ උපරිම ලකුණු සංඛ්‍යාවට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. නිලෝෂාන් ඔබ සහභාගී වූ තරඟ 3 පරාජයට පත් වුණා. ඒ අමිහිරි මතකයත් එක්ක මේ තරගයට කොහොමද සූදානම්? ඇත්තම කිව්වොත් අපි TAB කණ්ඩායමක් වශයෙන් ආවේ. අපි මෙතන ඔක්කොම සෙල්ලම් කරේ TA කණ්ඩායමක් එක්ක. ඉතින් අපිට වඩා ගොඩක් එක්ස්පීරියන්ස් දින ප්ලේයර්ස්ත් එක්ක අපි ගැහුවේ. හැබැයි අපි තරඟ තුනම හොඳට කරා. රයිට් පරාජුනේ ඊටමත් අපි NCC කණ්ඩායමට පරාජුනේ ලකුණු 14කින්. අපිට රාගම් මැච් එකත් අපි ලව් විකට් 6කින් 4කින් වගේ පරාදුනේ. ඉතින් ඒ වගේ මේකත් අපි හොඳට අපේ ජයග්‍රහණය කරන්න අපි උපරිම ශක්තිය අපි මේ කණ්ඩායමේ දානවා. නිලුෂාන් අපේ උණුසුම් සුපැතුම් ඔබට සහ ඔබේ කණ්ඩායමට. බොහොම ස්තුතියි. කාසියේ වාසිය උරගා බැලුව අවස්ථාවේදී කාසියේ වාසිය අත් කර ගන්නවා Chilaw Marians කණ්ඩායමේ නායක ශහාන් ජයසූරිය. ඔහු තීරණය කරනවා මේ තනතිරුවේ මුලින්ම පන්දු යැවීම සඳහා. So there we are, ladies and gentlemen. That was the news from the toss, and now we see the players ready and raring to go. Everybody is in position. The two openers out there, Nilushan Nonis and Matisha Pereira, ready to take strike. And the bowler is also ready to deliver now. It's the first ball coming up on this day of the Sri Lanka Cricket Major T20 Tournament.
We're ready, and off we go. Asita Fernando, one of the premier fast bowlers in the country, budding young talent coming up, and he needs to come up with some good performance, Kev. He has been just asked to go back to the domestic level and prove himself. He was in the Sri Lankan fast bowling brigade, Yes. right up there, and represented Sri Lanka in a couple of games. But now he's got the responsibility to do well for his club, Chilaw Marians, to put himself out there with the selectors. Oh, he's off to a poor start, but there we are. That's the kind of fielding that's required. A little bit of hesitation taking that single. Well, they're off the mark nonetheless for the first runs on the board. Yeah, fuller delivery from Asita Fernando. You saw a little bit of swing into the left-hander. Full toss, couldn't take the full toll of it. So Kalutara has started their scoring. They've won for no loss right now. Asita Fernando bowling to a field of slip. The third man, cover point, cover, extra cover, mid-on, square leg and fine leg. We're at the heart of Colombo 7, Kev. Absolutely right. It's a bright and sunny day today. It's quite nice out today. Good day for a game of cricket. There we have Fernando keeping it straight once again. What can Kalutara Town, the Kalutara guys, do to arrest this slide, Kamini? They've played 3 games and lost all 3 of them. They're sitting right at the bottom of the table, and they're taking a team that's currently in second place in Group C. What can they do to arrest this slide? Well, it's obviously they were playing that Sara division, the next division to the Premier League. So they've got good enough players. It's a matter of all of them clicking on one day, the same day. And T20 game, anything can happen. A good start, good positive running. Asita Fernando is not happy. That cover field has been put to stop the single, Kev. Yes, absolutely. He didn't look like very pleased with that fielding effort. Perhaps just not getting the blood flowing in those legs yet. Just the first over of the day. Can expect that, but they'll have to be a lot sharper on in the field than that. Yeah, interestingly, when Pushpa Kumara did that pitch report, he mentioned that it's a good wicket to bat on. It's a used wicket. It's fairly dry, not a big cover of grass on top, but it's pretty hard. So you probably see the batsman looking to take the advantage while the ball is new and hard. Absolutely. Make hay while the sun shines, they say. Full swing of the arms and the first boundary on the board. Short wide, perhaps a very innocuous delivery that. And Mathish Perra taking full advantage of a fantastic full swing of the arms. You take a look at the replay of this. He did not hold back at all. And the fielders in the covers had no chance. Yeah, width and length from Asita Fernando. And batsman was just extending his hands. Just standing and delivering. Good ball to have in the first over for the batsman, but certainly not a good one from Asita. Absolutely. He's had a couple of shockers this over. That full toss that he was lucky to get away with. And now this long hop outside off stump. Let's see, can he finish strong? Ooh, just tempting the batsman outside that off stump again. That's better. End of the first over, 6 for no loss. Yeah, good start by Kalutara. Obviously, they are coming into this game as underdogs against much fancied Chilaw Marians, who won the 4-day tournament and also have started well the T20 competition. So huge task for Kalutara. The question that you raised, Kev, all these youngsters, it's important for them to play against these best players in the country. If you play against the best, you become better. Absolutely. And, so good challenge for Kalutara. Fairly young side, trying to climb up their ranks in this domestic scene. Yes. This action coming to you from the Bloomfield cricket ground.
one of the oldest clubs in the country. Have produced numerous players for national duty. So at one point in time, it was a very prominent club, Bloomfield. Half the Sri Lankan side were representing this club. Yes, back in the glory days, isn't that right? The one thing about this Bloomfield ground, Kev, the boundaries are not the biggest, and particularly the straight ones. Yes, So you're you're going to absolutely miss right. it, might carry out of the field. So a ground that can produce a lot of runs. Yes, you're absolutely dead right about those straight boundaries. They don't look large at all. In fact, it takes on a bit of a square shape when it comes to the straight boundaries. If you look at the boundary ropes. There we are. Gentle little loosen outside off stump. Batsman could not take full advantage of that. We come back to this this point we make about taking on a much fancied Chilaw Marians side. Well, they don't have any big names in their side. No names that stand out in the Kalutara side. But it doesn't take. All it takes is a collective effort to beat any side in the world, really. So anything is possible in this T20 game. Slower delivery from De Silva. De Silva has been good in this T20 tournament. Came up with a good contribution in that previous game when we had the coverage, Kev. Yes, he has been mixing it up, hasn't he? He's been doing well with his variations and whatnot. Well run that, quickly taken single. Yeah, that's what Kalutara batsman will have to do. Keep the scoreboard ticking. Taking singles off good deliveries. And also try to take the advantage in this first power play of 6 overs. Matisha Pereira, former skipper of Anand, known for his left-arm orthodox. He took 120 or 30 wickets in one season, I can remember, playing for Anand. He's been trusted with the bat this time to take on the new ball. Maybe playing a role as a pinch hitter, maybe. Perhaps the team think tank has something in store for him. Although if I was to look at these two openers, I would I'd take one look at either of them. I would guess that Nilushan Nonis would be the man that's been entrusted with the pinch hitting duties, if you will. Well, Matisha Pereira, I beg your pardon, is the only man so far to hit a boundary in these 10 deliveries that have been bowled. Slight change in the field. Deep square leg comes back into the circle. Cover fielder goes to the boundary line to protect the boundary there. So you could imagine the line will be pretty much on the offside. That's exactly what he did. Matisha Pereira opens his bat towards cover point. So not an explosive start, Kev, but obviously his batsman looking to get used to the pitch, getting used to the speed and the bounce of the track. Yes, it's their bowling that's let them down. I beg your pardon, their batting that's let them down mostly this season. They haven't been able to get runs on the board, so perhaps there's a thinking. Hold on, so we get back to this delivery. Perhaps there's a thinking where a caution first approach, where they try not to lose any wickets first, and then try and consolidate for that later on. So maybe that is what's going on with these lack of an explosive start. It's 7 for no loss after 2 overs.
Right, well, welcome back to the Bloomfield grounds. It's just 2 overs, early days, 7 for no loss, the Kalutara Town Club. We see now the continuation, still sticking to pace. As Nilushan Nonis is on strike. Yeah, it's going to be Charit Rajapaksha. So we had 1 over from Asita Fernando and Malinda Pushpikumar, the skipper of Chilaw Marians. Very smart customer. So he has gone in with this second fast bowler to bowl the 3rd over. Well, that's nicely lofted. As you said it earlier, the straighter boundaries are the ones to target, given its length, and he does exactly that, just lofted over the mid-on fielder's head. And there was no stopping that after that. Yeah, good shot from Nonis. Fuller length from Rajapaksha. Just extending his hands through the line. Had enough timing. Yeah, one thing that these captains will have to do is to protect the straight boundaries. Having said that, the mid-on goes back. Well, there we are. First change. Nicely timed, but not the best bit of fielding there. Giving away a single. Mathish is back on strike. Both batsmen now a boundary each. Sachita Singh wearing number 62 on his back. One of the more prominent batsmen in the longer format. One of their key players, Chilaw Marians. All-rounder. So Rajapaksha, after consider boundary of the first ball he bowled, we've been told Chilaw Marians have rotated their team members a little bit. Osada Fernando, one of their key batsmen, been rested for this game, giving opportunities for the others. Well, they can't afford to at this stage. They are currently, as I mentioned earlier, at 2nd place. 2 victories in 3 games. Oh, that's a wayward delivery. So Rajapaksha, having been hit for a boundary off the first delivery of the over, feeling a little bit of pressure here now to try and rein it back in. Wayward, way outside off stump. Yeah, certainly that ball did not bounce. It just went along the ground, but it was so far outside the stumps. So even if it because of the wicket, it wouldn't matter much. Well, that's lofted up in the air. There are 3 fielders converging. Will either of them get there? I don't think so. A thick outside edge. A wild, wayward swing. But a boundary nonetheless, regardless of how they come. As long as they do, that's all that matters. There we go. Well outside off stump, trying to drag it onto the leg side. Just finding a thick outside edge. And as I said, 3 fielders converged. Neither of them quick enough to get there. Yeah, because of the field that has been set, that's probably the line that he is looking to bowl. There's a deep third man and a deep point. So we're looking to bowl outside the stumps. But Matishan Pereira, like you said, Kev, he was trying to go over the bowler's head at that time. Just trying to drag. Shot wasn't intended to go where it went at the end. Well, that's why this man is out here placing the deep for a single. Yeah, not a very good first over for Rajapaksha. 11 coming off it already. And because of the wide, he will have to bowl the extra ball also. Yes, 2 deliveries still left here, so he'll have to rein it back. He's employing this line that's pretty much outside off stump. Let's see what the line will be for the right-handed batsman. Yeah, the right-hander, the 2 fielders outside the circle are deep fine leg and deep square leg, so he'll have to bowl straighter for him. That's exactly the line he will be looking to bowl. Oh, it would have been out by a yard if that hit the stumps. Sarah Singh feeling there at cover. Let's take a closer look at this. It's probably heading down the leg side. Yes, it is. But
Tell you what, Nonis will be disappointed. That's not the best of deliveries. He'll be disappointed he couldn't put that away. Should take a closer look. He would have been gone for all money. The fine leg is up in the circle. Mid-on goes back. So long on and deep square leg. Rajapaksha will have to finish the over well, the last delivery. Ah, perfect delivery. That right under the... Oh, it takes a quick single there. Great running. Yeah, the mid-on was on the boundary. The non-striker was ball watching at one stage, and but Nonis straight away knew there was a single. So end of the third over, 19 for no loss Kalutara, and these are the batsmen who will have to face the 20 overs for them. Nirushan Nonis, there in the middle, Suresh Niroshan, Samira Sandamal, Matisha Pereira, who is the other striker, Eranga Ratnayaka, Madhava Nimesh, Devin Patmanathan, Pasindu Madhushan, Nipunakari Vasam, Vihanga Kalhara and Lakshan Jayasinghe. Right, there the pace will continue here. This is something you don't see quite often. Nonis retaining the strike from the last over. And another well run, well taken single, nicely placed. Yeah, good batting by Nonis. This is what they need to combine their attacking shots, helping shots, touch play like you just saw, dropping the ball in front of him and taking off. Because T20 cricket, a lot of fielders are expecting the ball to be hit hard. So they pretty much start from the circle when they walk up. And if you can drop the ball in front, there is a single. Absolutely. The singles play such a massive part. We saw that on day one of this tournament. A full, slowish delivery. Did not get it at all, but it'll be just enough, will it? Yes, just enough to get over the boundary. Just trickles over the boundary. You take a look at this. He gave it a wild swing, a wild heave, but the bat turned in his hands. Yeah, the slower ball. And Matishan Pereira picked that. Quite lucky it didn't go to hand, actually. Yeah, didn't time it as well as he wanted. Pulling a Tharanga, chasing the ball towards that pavilion side. One thing, Bloomfield grounds, there's not a lot of grass cover out on the outfield. Which should So make it all quick, shouldn't it? Yeah, it's pretty much quick, and you're going to get value for your shots. Although we had some rain last night, it's still fairly quick, and I don't think the fielder is going to win the race with the ball many times. Right, Monty shot strike now. Goes for another wild heave. And once again picks up an easy single. Yeah, that's why he's been sent out there, Matisha Pereira. Again, looking to hit it on the leg side over mid-wicket. Trusting the bounce. One thing for sure, Kev, when the ball gets older, you're going to experience some variable bounce. Absolutely. It's a wicket that has been used before. Not a lot of grass cover. I think we've seen a little bit of that already today, haven't we? Some invariable bounce. Oh, that was just inches away from the off stump. The bowler knows it too. De Silva, hands on heads all round. Take another look at this. That one came in after pitching and just missing the off stump. Oh, the batsman must be counting his lucky stars. Charging down the pitch, trying to loft it over. A very agricultural shot, to say the least. Exactly what I was talking about before. That ball didn't bounce. He was trusting the bounce on that one. Just shaved the blue paint. Yes, absolutely. Well, he's probably going to have to pay a little bit more attention now. Acrobatic stuff from De Silva. Fielding of his own bowling. Not a big boy, De Silva. So agility and the versatility is in his favour.
That's good work from the fast bowler. Yes, absolutely, to get down after bowling, especially when you consider that was an easy single if he had missed it. So, good stuff by the athletic fast bowler. His final delivery of this over coming up. Nilushan Known is looking a little impatient out there, but he gets it right smack dab in the middle. The best shot of the morning so far. I'll tell you what, Nilushan Known stood up tall and just pulled it away well in front of square to the mid-wicket boundary. Yeah, dug it in short, and that was hit with power and timing also, Kev. Absolutely. Not the last delivery of the over that De Silva wanted. Nilushan Known is good technique, swiveling on his front leg, hitting onto the leg side. So that kept a good over at the end, hitting a boundary of the last one. This is the Chilaw Marians card, very experienced team. Shan Jayasuriya, Malinda Pushpakumara, Sachitra Serasinghe, Pulina Taranga, Kasun Vidura, Tikshila De Silva who bowled that last over, Rukshan Fernando, the wicket keeper, Rohit Damodaran, the Indian flavour in the team, Asita Fernando, the fast bowler, Dasun Seneviratne and Charit Rajapaksha, who bowled the previous over from the racecourse end. So we've got spin for the first time. Yes, this was anticipated, wasn't it? The pace hasn't really worked. I mean, they've kept the runs down, but they haven't looked penetrative at all. Let's see now what... is it Pushpa Kumar that we have there? Nope. Yeah, it's going to be the skipper, Shan Jayasuriya, with his right arm quickish off spin. He's got 4 fielders on the offside inside the circle and mid-off protecting the boundary. Starts straight towards Matishan Pereira, who helps it towards fine leg. So the leg side field is short fine leg, mid-wicket, mid-on. As we speak, another fielder has been added to the leg side. So short fine leg and a square leg just near the umpire, mid-wicket and mid-on. Well, a wild heave there. And I think, yep, he's gone. He's bowled. Yeah, trying to hit towards leg side again. Straight delivery. Missed it completely, Matishan Pereira. Good bowling by Jayasuriya. There it is. So Kalutara loses their first wicket at the score of 29. Matisha Pereira is out for 15. He faced 13 balls. We are into the 5th over. Seems like the introduction of spin has been successful. Wicket off the second delivery, Shan Jayasuriya. And he was just darting it through, wasn't he? A real quick delivery at that. And Matisha Pereira, probably not the happiest man. But we have Samira Sandamal now coming out. It was a length ball. Matisha Pereira looking to hoist it towards mid-wicket. Samira Sandamal, the new batsman, right-hander, replacing the left-hander. Well, this is not what the kind of start that Kalutara wanted. They perhaps were trying to not lose any wickets, but try and score as much as they can without taking any unnecessary undue risks within the first 6. They've lost a wicket, and they haven't really got that scoring rate up, so something needs to change here for them. Shan Jayasuriya is still sticking to around the wicket. It's been a good over so far from Jayasuriya. Trusting himself to bowl in the first power play. Not the easiest thing to do. This one drives back. Yeah, So not the explosive start that the Kalutara wanted. See a man out here at deep mid-wicket. And he comes into play now to cut off just a single.
The first run, Jayasuri is conceded in his trip delivery. He's got one more coming up, and he'll have a chance to have a crack at Nilushan Nonis, who's been quiet, who's been having to watch this entire over at the other end. But here he is to face the final delivery. Right, there we go. Successful over. Only one run off it and a wicket taken as well. Fantastic stuff by the skipper. Yeah, into the fifth over. Kalutara 30 for 1. We've got a change in commentary. We've got Jalia Janta with Ravindra Pushpakumar. Chilaw Marians කණ්ඩායම සහ කළුතර TC අතර තරගයේ පැවැත්වෙන්නේ. කාසියේ වාසිය දිනාගත්තේ Chilaw Marians කණ්ඩායම. ආරාධනා කළා කළුතර TC කණ්ඩායමට මුලින්ම පන්දුවර පහර එල්ල කිරීමට. ඒ අනුව ලකුණු 30යි එක් කඩුල්ලකට පන්දුවර පහක් අවසර දී මා සමග විස්තර කතනයේ ගෙනීම සඳහා එකතු වෙනවා. ශ්‍රී ලංකාවේ සිටපු ප්‍රවීණ වේග පන්දු යවන්නෙක් රවීන්ද්‍ර පුෂ්පකුමාර. සුබ උදෑසනක් පුෂ්පකුමාර. සුබ උදෑසනක් ජාලිය. ඇත්තටම Chilaw Marians කණ්ඩායමේ නායකයා කාසී වාසිය ලබාගෙන පන්දු යැවීමට මේ තනතිල්ලේ ඔහු මුලින්ම ඔහුගේ පන්දු යවන විශ්වාසය තබාගෙන ඇත්තටම කළුතර ටවුන් ක්ලබ් එකේ ආරම්භක පිටිකරුවන් දෙදෙනා හොඳ ආරම්භයක් ලබා දුන්නා කළුතර ක්‍රීඩා සමාජයට. මලින්ද පුෂ්පකුමාර පන්දු යැවීම සඳහා කැඳවා තිබෙනවා. සිව්දින තරඟවලදී Chilaw Marians කණ්ඩායමේ නායකත්වයේ දරූ ක්‍රීඩකයා මෙන්න දිබයනවා පන්දුවේ. ලොෆ්ටර් ඩවුන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. ලොංග් ඔන් කලාපයෙන් පන්දුව ඉහළින් ඇදීනේ ලකුණු 6ක් අත් කර ගන්නවා සමීර සඳමාල්. තරඟේ ප්‍රථම 6 පහර එල්ල කරන්නේ. ඉතාමත් මැනවින් ඒ පහර එල්ල කරනවා පුෂ්පේ. ඔව් ඉතාමත් හොඳ තාක්ෂණය අතරින් තිබෙන කළුතර ක්‍රීඩා සමාජයේ ආරම්භක පිටිකරුවාගේ. ඔව් අපි දකින ඇත්තටම මේ තන තිල්ලේ තවමත් අපි දැක්කේ නෑ හොඳ වේගයක්. නමුත් පිටිකරුවන්ට ඉතාමත් හොඳ තන තිල්ලක්. ඒ අනුව තවත් සාර්ථක ප්‍රතිඵලයක් අත් කර ගන්නවා මලින්ද පුෂ්පකුමාර. තමාගේ ප්‍රථම පන්දුවරේදී වෙන පුනරූපණය. ඔව් මේ තමයි ඇත්තටම පළපුරුද්ද ගත්තොත් එම මලින්ද පුෂ්පකුමාර ඉතාමත් පළපුරුදු ක්‍රීඩකයෙක් කළුතර ක්‍රීඩා සමාජයේ. ඔව් ඉතාමත් හොඳ පන්දුවක්. ඔහුගේ තාක්ෂණය හොඳට තිබෙන පන්දුවර සමීර සඳමාල් ලකුණු 6ක් ලබා ගන්නවා. ලකුණු 7ක් ලබා ගන්නවා පන්දු 6කදී. ඒ අනුව ලකුණු 36යි කඩලු 2යි මේ 6 වෙනි පන්දුවරේ පවර් ප්ලේ අවස්ථාව ක්‍රියාත්මක වන්නේ පුෂ්ප මේ අවසන් පන්දුවර වෙන පුනරූපණය මිට පෙර කඩුල දැවී යාම. ඔව් ඉතාමත් අවසනාවන්ත ලෙස දැවී යන්නේ. මොකද අපි දකිනවා ඔහුගේ පාදයේ වැඩි තමයි කඩුල දෙසට පන්දුව එල්ල වෙන්නේ. ඇත්තටම කළුතර ක්‍රීඩා සමාජයේ හොඳ තරඟයක් අපිට බලා ගන්න පුළුවන්. මේ තරඟාවලිය ආරම්භයේදීම ඔවුන් ඉතාමත් හොඳට ක්‍රීඩා කරපු කණ්ඩායමක් හැටියට අපි දන්නවා. ප්‍රබල NCC කණ්ඩායම හමුවේ ඉතාමත් හොඳට ක්‍රීඩා කරා මේ කණ්ඩායම. විශේෂයෙන්ම මලින්දට වනිද පුෂ්පකුමාරට එරෙහිව 6 පහරක් එල්ල කළා. ඉන්න අනතුරුව තමයි ඔහු කඩුල්ල දබා ගන්න. ඔව් ඒ තමයි ඇත්තටම ජාලියේ පළපුරුද්ද කියන්නේ. අපි දන්නවා එක්ස්පීරියන්ස් එක අවශ්‍යයි 2020 ක්‍රීඩා කිරීම. මොකද මේ හම්බෙන ඔහුට ලැබෙන පීඩනයේ දරා ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. විශේෂයෙන්ම පළපුරුදු දවසේ අපි හොඳ ක්‍රීඩකයෙක් හැටියට බලා ගන්න පුළුවන් මේ 2020 ක්‍රීඩා කරන. අපි දන්නවා මලින්ද පුෂ්පකුමාර කාලයක් තිස්සේ Chilaw Marians ක්‍රීඩා සමාජයට ක්‍රීඩා කරපු විශේෂයෙන්ම 3 දින තරඟාවලියේ Chilaw Marians කණ්ඩායම ජයග්‍රහණය කරන්න නායකත්වය ලබා දුන ක්‍රීඩකයා. ගුවන්ට මුෂ්කරන පන්දුවට සෙබෙන් පහරක් එල්ල කරනවා. පන්දු යව් මලින්ද පුෂ්පකුමාරම දෙවගොස් පන්දුවරක් ගන්න. මේ පවර් ප්ලේ අවස්ථාවේ ලකුණු 36ක් පමණයි ලබාගෙන තිබෙන්නේ කළුතර කණ්ඩායම කඩලු 2ක් බිඳ වැටි. ඔව් ඇත්තටම අපි ගත්තොත් Chilaw Marians කණ්ඩායම සහ කළුතර ක්‍රීඩා සමාජය අතර ක්‍රීඩකයන්ගේ පළපුරුද්ද හැටියෙන් සංසන්දනය කරලා බැලුවොත් එහෙම කළුතර ක්‍රීඩා සමාජයේ ඉතාමත් තරුණ ක්‍රීඩකයන් රසක් ක්‍රීඩා කරනවා.
ඔවුන් දැක්වූ දස්කම් ප්‍රශංසනීයයි මේ තරඟාවලිය තුළ. පරාජයට පත් වුණත් ඔවුන් ඉතා හොඳින් ක්‍රීඩා කළා. නෙක් ස්ටම්ප් එක කෙලින් වැටෙන පන්දුව ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරනවා. මිඩ් විකට් කලාපයට පන්දුව එල්ල කරමින් පන්දු ඕවරයක නිමාව පවර් ප්ලේ පන්දු ඕවර 6 අවසන් ලකුණු 36යි කඩලු 2යි කළුතර TC කණ්ඩායම. ලකුණු 36යි කඩලු 2යි පවර් ප්ලේ පන්දු ඕවර 6 අවසන් කරන විට කළුතර ටවුන් ක්ලබ් නොයිස් නම් කළුතර TC කණ්ඩායම හැටියට සඳහන් කරන්නේ. ඔහුගේ ප්‍රථම කඩුල්ල 29 දී දෙවන කඩුල්ල 36 දී බිඳ වැටුණා. ඊටාත්ම මැනවින් මුල් කඩුල්ලට ලකුණු 29ක සබන්තාවයක් ගොඩනැගුවා මාතේෂ පෙරේරා සහ නායක නිලෝෂාන් නෝනිස්. මාතේෂ දැවී ගියා ලකුණු 15කට. ඉන් අනතුරුව සමීර සඳමාල් දැවී ගියා ලකුණු 7කට. කිසියම් ආකාරයක ප්‍රථමාධාරයක් ලබා ගැනීමට උත්සාහ කරන ආකාරය දක්නට ලැබෙනවා. නායක නිලෝෂාන් නෝනිස් ඔහුගේ ආම් ගාඩ් එක ලබා ගන්න ආකාරය දක්නට ලැබෙන. වේග පන්දු යවන්න හඳුන්වා දීමත් සමග ඔහුගේ ආරක්ෂක විධිවිධාන තර කර ගන්නවා පුෂ්පි. ඔව් සාමාන්‍යයෙන් අපි දන්නා බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයේ උදෑසන පළවෙනි පෑ ඇතුළත ඉතාමත් හොඳයි වේග පන්දු යනන්ට චිලව මේරියස් කණ්ඩායමේ නායකයා ශහන් ජයසූරිය ඔහු ආදේශ කර ගැනීම වේග පන්දු යන 20 තරගයේදී ආදේශ කර ගැනීම ඉතාමත් හොඳයි. මොකද අපි දන්නා පන්දු ඕවර 4ක් පමණයි එක පන්දු යවන්න පුළුවන්. නමුත් ඔවුන්ගේ ඉන්න ප්‍රබල පන්දු යවන්නම් විවේකයේ ලබා දීලා ගෙන ඒම ඉතාමත්ම හොඳයි. ඇත්තටම කළුතර ක්‍රීඩා සමාජයට ලොකු අභියෝගයක් වෙයි එය. ආසිත ප්‍රනාන්දු ශ්‍රී ලංකාවේ සිටින වේගවත්ම පන්දු යවන්නෙක් හැටියට අපිට සඳහන් කිරීමට පුළුවන්. මුල්ම පන්දුව ඔෆ් ස්ටම්ප් එකට පිටතින් පත් වේ තරමක් ලෙග් ස්ටම්ප් එක පැත්තට ඇදීන් ආරක්ෂිත පහරක්. ඔව් මේ තන තිල්ල ජාලිය මම විශ්වාස කරන විදිහට කළුතර ක්‍රීඩා සමාජයට ලකුණු 150ක් 160ක් ලබා ගන්න පුළුවන් නම් ඉතාමත් හොඳ තරගයක් අපිට බලා ගන්න පුළුවන්. ප්‍රදීප් උඩවත්ත සහ ප්‍රගීත් රඹුක්වැල යන විනිශ්චයකරුවන් දෙපළ මේ තරගයේ විනිශ්චය කිරීමේ කාර්යයට වන්නේ. දැන් බෝලර්ස් එන්ඩ් අම්පයර් හැටියට ප්‍රගීත් රඹුක්වැල්ල කටයුතු කරන්නේ. පිටේ කෙලවරක වැඩි පන්දු වැඩි යනවා තර්ඩ් මෑන් වෙත පහසුවෙන්ම එක ලකුණක් අත් කර ගන්නවා. 5.9ක පමණ වේගයක් මේ වෙන විට රඳවාගෙන තිබේ. ඔව් සාමාන්‍යයෙන් 20 තරගයකදී දකින්න නැති ලකුණු ලබා ගැනීම වේගයක් තමයි අපි දකින්න. මොකද අපි කිව්වොත් එimhe 20 තරගයකදී ලකුණු ලබා ගැනීමේ වේගය ඉතාමත් වැදගත්. ඔබ කිව්වා වගේ 5.97ක වේගයක් කඩලු 2ක් ලබා ගැනීමේ බිඳ වැටි තිබිද්දිත් ඔවුන් ඒ රඳවා ගැනීම ඉතාමත්ම හොඳයි. නායකයා එක්කන්තයක රැඳී සිටිනවා නිලෝෂාන් නෝනිස්. ඔහු පන්දු 16කට මුණ දෙමින් ලකුණු 14ක් ලබාගෙන ආරම්භක පිටිකරුවා හැටියට ඔහු ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ඨ වුණේ. සුරේෂ් නිරෝෂන් මේ වෙන විට ලකුණු ලබා ගැනීම ආරම්භ කරන ඔහු පන්දු 4කට මුහුණ දී තිබෙනවා. සාමාන්‍යයෙන් ඩොට් බෝල් යැවීම තරම් සාර්ථක වන්නේ නැහැ විශේෂයෙන්ම පිටිකරුණ කණ්ඩායමට. ඔව් ජාලිය ඇත්තටම 2020 තරගයකදී ඩොට් බෝල් යැවීම තමයි ඉතාමත්ම වැදගත්. මොකද අපි දන්නා ලොකු පීඩනයකට හසු වෙනවා පිටිකරුවම ඩොට් බෝල් යැවීමේදී. වෙන ඉක්මන් ලකුණක් අත් කර ගන්නවා ඔහු තරමක් වෙලාවක් ලබා ගත්තා ලකුණ ලබා ගන්නට. පන්දු 5කට මුහුණ දීම ලකුණ අත් කරගත්තේ. ඉතින් පන්දු 5ක් කියන්නේ ඕවරයකට එක පන්දුවයි අඩු පුෂ්පේ. නමුත් අර සාමාන්‍ය කඩලු දෙකක් බිඳ වැටීමත් සමග එල්ලවන පීඩනයේ සුරේෂ්ට එල්ල වී තිබෙනවා. නමුත් නිලූෂාන් පන්දු 16කට පමණක් මුහුණ දී ලකුණු 14 ලබාගෙන තිබෙනවා. වැඩි බලාපොරොත්තු ඔහු කෙරේ රඳවා තිබෙන. ලකුණක් ලබා ගන්නට ඉඩකඩ සැලසුනේ නැහැ. අපි දකිනවා ඇත්තටම තාමත් සහන් ජයසූරිය ඔහුගේ පන්දු රකින්නම් ඉතාමත්ම මේ ඉන්නේ කළුතර
ටවුන් ක්‍රීඩා සමාජයේ ක්‍රීඩකයන් ඉතාම තරුණ ක්‍රීඩකයන් රැසක් NIC පෙරේරා තමයි ඔවුන්ගේ පුහුණුකරුවෝ NIC සිල්වා තමයි ඔවුන්ගේ පුහුණුකරුවෝ මේ බතිෂාර දැවියගේ ක්‍රීඩක හිනාමුසු මුහුණින් ඉන්නේ. ඕක hina වෙන්න නම් මේ වෙලාවේ යම් කිසි මේ අවස්ථාවේදී රෝට ඇත්තටම NIC සිල්වා කියන්නේ ඉතාමත් හොඳ පුහුණුකරුවෙක්. ඔව් කොළඹ පාසල් ගණනාවක හොඳ පුහුණුකරුවෙක් හැටියට පුහුණුකරණයේ යෙදিলা හිටියා. දැන් ඔහු කළුතර ක්‍රීඩා සමාජයේ බාර අරගෙන මම හිතන්නේ තරඟාවලියේ මැදදී තමයි 3 දින තරඟාවලියේ මැදදී තමයි ඔහු කළුතර ටවුන් ක්ලබ් එක බාරගත්තේ. බාරගත් දවසේ ඉඳන් මම හිතන්නේ ඉතාමත් හොඳට කළුතර ටවුන් ක්ලබ් එක ඉතාමත් හොඳට ඒ ක්‍රීඩකයන් හසුරන ආකාරයක් අපි දකින්නේ. පන්දුවර 7ක් අවසන් කළුතර TC 39ට 2යි කිලව් මේරියන්ස්ට එරෙහිව කාසියේ වාසිය අත්කරගත්තේ කිලව් මේරියන්ස් කණ්ඩායමේ අද නායකත්වයේ දරන ශෙහාන් ජයසූරිය. දින පුෂ්පේ ශෙහාන් ජයසූරිය අද නායකත්වයේ ලැබුණේ ඔවුන්ගේ නිත්‍ය නායකයා ඉසුරු උදාන නිදහස් කුසලානයේ වෙනුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායම සඳහා තීරීපත් වී තිබෙන නිසා. ඔව් ඔහුට හොඳ අවස්ථාවක් මේක. ඔහුගේ නායකත්වයේ ලක්ෂණ පෙන්눔 කරන්න ඔහුගේ ක්‍රීඩා සමාජයට. මොකද ශෙහාන් ජයසූරිය තරුණ ක්‍රීඩකයෙක් හැටියට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ඔන්න මෙන්න වගේ ක්‍රීඩා කළා. මම හිතන්නේ ඔහුට අවස්ථාව ලබා දෙන්න ගොඩාක් අය මම හිතන්නේ විශේෂයෙන් තේරුම් කමිටුව ඔහු දෙස බලා සිටිනවා. ඉදිරියට පැමිණ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා පන්දුව ඇදිනවා ලොං ඔෆ් පිට පහසුවෙන්ම එක ලකුණක් අත් කරගන්න. මලින්ද පුෂ්ප කුමාර පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන. මේ ක්‍රියාත්මක වන්නේ තරඟයේ 8 වෙනි පන්දුවරේ. Bloomfield ක්‍රීඩා පිටිය ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩකයන් රැසක් රටට දායාද කළ ප්‍රබල ක්‍රීඩා පිටියක් හැටියට සඳහන් කරන්න පුළුවන්. මේක පන්දුවර ස්වීප් පාරක් එල්ල කරනවා ස්ක්වාලික් විනිසුරුගේ හිසට ඉහළින් පන්දුව ඇදී ගියේ ස්ක්වාලික් කලාපයෙන් එක ලකුණක් අත් කරගන්නවා. පුෂ්පේ මේ ක්‍රීඩා පිටිය ජාතික තලයේ සුවිශේෂී ක්‍රීඩකයන් රැසක් නිර්මාණය කළ ක්‍රීඩා පිටියක් Bloomfield. විශේෂයෙන්ම මට මතක හැටියට මේ ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් ශ්‍රී ලංකාව සහ ලෝකයේ ඉතාමත් හොඳට ක්‍රීඩා කරපු ක්‍රීඩ විශේෂයෙන්ම සනත් ජයසූරිය දෙවියමක් සනත් ජයසූරිය රෝෂාන් මහනම් ශ්‍රී ලංකාවේ පළවෙනි නායකයා මේ ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරේ බන්දුල වර්ණපුර මහත්මයා. ඔව් ඇත්තටම මම ඊයේ රාත්‍රියේ ඔබට බන්දුල වර්ණපුර මුණ ගැහුණා. ඉතාමත්ම වැදගත් මහත්මයෙක් ඇත්තටම. ඔහු සමග සිටින විට අපිට කිසි විටක පාළුවක් ආංශයක් දැනෙන්නේ නැහැ. මෙන්න ඉදිරියට පැමිණ ලොෆ්ට් ඩ්‍රයිව් පහරකට උත්සාහ කරන්නේ පන්දු රකින්න වෙතටමයි ඇදී එන්නේ. අපි සඳහන් කරේ බන්දුල වර්ණපුර ශ්‍රී ලංකාවේ ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් නායක. ඒ වාර්තාව මම හිතන්නේ ඉතිහාසයේ හෝ අනාගතයේ කිසිවෙකුට බිඳ හෙලන්න බැරි වාර්තාවක්. අනිවාර්යයෙන් මේක ඉතිහාසගත වෙන නායකයෙක්. ඔව් ඇත්තටම ඔහු සමග සිටින විට අපිට ගොඩාක් අපේ ජීවිතයේ ක්‍රිකට් ජීවිතයේ අත්දැකීම් ගොඩාක් අපිට ලැබෙනවා. ජාලිය ස්ක්වාඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් ලකුණක් අත් කරගන්න. ඒ අනුව මේ පන්දු ඕවරයේ තුල එක ලකුණ බැගින් ලකුණු ලබා ගත්තේ පන්දු 5ක් තුල ලකුණු 3ක් ලබා ගැනීම. දෙපේ අනුව මේ පන්දු ඕවරේ සාර්ථක පන්දු ඕවරයක්. පන්දු ඕවරයේ අවසන් ලකුණු 43යි කඩලු 2යි කළුතර TC කණ්ඩායම. ලකුණු 43යි කඩලු 2යි කළුතර TC කණ්ඩායම. අපි කතා කරමින් සිටියේ මේ Bloomfield අද තරගයේ පැවැත්වෙන Bloomfield ක්‍රීඩා පිටිය ක්‍රීඩා සමාජය ශ්‍රී ලංකාවට තිරණ කළ ක්‍රීඩකයන් අතරේ ලොව අංක 1 ක්‍රිකට් විනිසුරුවෙක් බවට පත්වුණු කුමාර් ධර්මසේන නායකත්වයේ දරූ ක්‍රීඩා සමාජයක් මේ ක්‍රීඩා පිටිය අයත් Bloomfield ක්‍රීඩා සමාජය. ඉතින් තිලකරත්න දිල්ෂාන් රොෂාන් මහානාම වැනි ක්‍රීඩකයන් ඉතාමත් ජයන්ත සෙනවිරත්න ප්‍රබල පුහුණුකරුවන් බවට පත්වුණු ක්‍රීඩකයන් එදා මේ ක්‍රීඩා සමාජය නියෝජනය කළා. ඉලීමක් කළා ප්‍රබල අන්දමින්. ඔව් ඇත්තටම ජාලිය ඉතාමත්ම හොඳ ඉල්ලීමක්. ලෙග් බයි ලකුණක් ඇති මේ ප්‍රගීත් රඹුක්කැල්ල සංඥා කරන්නේ. අපි බලමු ඇත්තටම ශහන් ජයසූරිය ආදේශ කර ගැනීමේදී ඉතාමත්ම හොඳ ශහන් පන්දු යැවීමේදී ජාලිය අපි දකිනවා ඔහු සකසා තියලා තියෙන පිටිය ඉතාමත්ම හොඳයි. පන්දු රකින්නම් low non deep mid wicket deep square leg
ෂෝට් ෆයින් ලෙග් වෙනි ෂෝට් මිඩ් වෙනි ස්ථානවල රැඳී සිටීම මං හිතන්නේ ඔහුගේ පන්දු යවන ආකාරය ඔහු පිතිකරුවා කෙලින් තමයි පන්දු යවන්න ඔහු කරන්නේ. මොකද මේ වගේ පන්දු රකින්න රඳවා සිටීමේදී අපිට සිතන්න පුළුවන්. ඒ වගේම තවත් තරගයක් පැවැත්වුණා පානදුර ක්‍රීඩා සමාජය සහ CCC අතර. එදී පානදුර ක්‍රීඩා සමාජයේ ලකුණු 22කට කඩලු 5ක් මේ වෙන විට බිඳ වැටී තිබෙනවා පන්දු ඕවර 8යි එක් පන්දුවක් තුල. සයහන් ජයසූරිය තුන් දින තරඟාවලියේ පෙන උද්දස්කම් ඒ ආකාරයටම මේ 20 තරඟාවලියේදී අපිට දකින්න පුළුවන් උගේ පන්දු යෑම ඉතාමත්ම හොඳ පන්දු යෑමක් ලොකු පීඩනයකට හසු වෙලා තියෙනවා කළුතර ටවුන් ක්‍රීඩා සමාජය. මේ පන්දුවරේ පන්දු 5ක් තුල ලකුණු 1යි අවසන් පන්දු 4ම නිලකුණු පන්දු හැටියට වාර්තා කළේ අනර්ග පන්දු යෑමක්. මේ දක්වා ලකුණු 1කට එක් කඩුල්ලක් බිඳ දමා තිබෙනවා නායක ශෙහාන් ජයසූරිය. අලංකාර ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලොං ඔන් වෙත පහසුවෙන්ම ලකුණක් අත් කර ගන්නවා. සාර්ථක පන්දු ඕවරයක නිමාව එම පන්දු ඕවරය තුල ලකුණු 2ක් පමණයි. 9 වන පන්දු ඕවරය අවසන් කරන විට කළුතර ටවුන් ක්ලබ් මේ වෙන විට ලකුණු 45යි කඩලු 2කට. මේ ශෙහාන් ජයසූරිය අද නායකත්වයේ දැරීමේ වාසනාව උදා කරගත් ක්‍රීඩකයා. හොඳින් මම හිතන්නේ නායකත්වයේ ලැබීමත් සමග වෙනදාට වඩා උද්‍යෝගයෙන් ඔහු හොඳින්ම පන්දු යවන ආකාරය දක්නට ලැබෙනවා. ඔව් අපි දැක්කේ නෑ ඇත්තටම සහන් ජයසූරියගේ ඔහු තුන් දින තරඟාවලියේ හිටපු දස්කම් ඒ ආකාරයෙන්ම මේ තරඟයට ඔහු ආදේශ කර ගැනීමක් තමයි අපි දකින්නේ. ඇත්තටම මේ නායකත්වයේ ලැබීම ජාලිය මා දකින්න ඔහුට ඔහුගේ නායකත්වයේ ලක්ෂණ පෙන්눔 කරන්න පුළුවන්. හොඳ ලක්ෂණ පෙන්눔 කරන්න පුළුවන්. මොරටුව ප්‍රින්ස් ඔෆ් වෙල්ස් විද්‍යාලය ඔහුගේ පාසල මෙන්න ඉදිරියට පැමිණ ලොෆ්ටර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලොං ඔෆ් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් ලකුණු 6ක් බවට පත් කර ගන්නවා අනර්ග දාර්ශනීය ලොෆ්ටර් ඩ්‍රයිව් පහරක්. ඊටාමත්ම හොඳ පාරක්. ඇත්තටම තාක්ෂණය අතින් ඊටාමත්ම හොඳට තිබ්බා. අපි දකිනවා පන්දු එන මාවත දෙසට ඔහුගේ පාද චලන ඊටාමත් හොඳට තිබ්බා ඒ පහර එල්ල කරන අවස්ථාවේදී. ලොෆ්ටර් ඩෝන් ඩ්‍රයිව් පහරක් ලොං ඔන් පැත්තෙන් පහර එල්ල කරන්නේ ඊටාමත් මැනවින් හොඳ පන්දුවක් එවර 6 පහරක් එල්ල කිරීමෙන් අනතුරුව හොඳ පන්දුවක්. මීට පෙර ආතුව පන්දුවරයකදී උඩ 6ක් එල්ල කිරීමෙන් අනතුරුව කඩුල්ලක් දබා ගත්තා. ඒ තමයි කළ යුත්තේ මේ අවස්ථාවේදී. අපි දකිනවා කඩලු 2ක් දැවි ගිහිල්ලා ඔත් ලොකු දීර්ඝ ඉනිමක් ලබා ගත යුතුයි කළුතර ක්‍රීඩා සමාජයේ ලකුණු 150කට 60කට ලබා ගන්න යම් ඔහුගේ නායකත්වයේ හොඳ පිතිකරණයක් ඔහු පෙන්눔 කරනවා. මේ බ්ලූම්ෆීල්ඩ් කණ්ඩායමේ නායකත්වයේ දරූ ක්‍රීඩකයන් බන්දුල වර්ණපුර අනුර රණසිංහ ශබීර් අක්සාලි ජයන්ත සෙනවිරත්න නැවතත් ජයන්ත සෙනවිරත්න සුනිල් ජයසිංහ ජයන්ත සෙනවිරත්න බ්‍රෙන්ඩන් කුරුප්පු සනත් කළුපෙරුම විය යුතුයි මම විශ්වාස කරනවා. ඕෂධි වීරසිංහ බන්දුල වර්ණපුර චමින්ද හඳුනේත්ගේ ජයන්ත සෙනවිරත්න රොෂාන් මහානාම සනත් ජයසූරිය රුවන් කල්පගේ යලිත් රොෂාන් මහානාම පුබුදු දසනායක කඩුරු රකින්න රොෂාන් මහානාම අන්න අපි කියු ක්‍රීඩකයා කුමා ධර්මසේන වර්තමානයේ ලොව සිටින ප්‍රබලම විනිශ්චයකරුවෙක් රුචිර පල්ලියගුරු කුමා ධර්මසේන තිල්න කණ්ඩම්බි ටීඑම් ජිල්සාන් ශානුක දිසානායක තරංග ලක්ෂිත ඊළඟ පන්දු අලංකාර ලොෆ්ටර් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් පන්දු යවන්නාගේ හිසට ඉහළින් ලකුණු 4ක් අත් කර ගන්නවා වර්ණවත් කරනවා මේ නායකයන් නිලූෂාන් නොනිස් බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටිය. ඔව් අපි දකින ඇත්තට මේ තනතිල්ලේ ඔහු ඉදිරියට පැමිණ ක්‍රීඩා කිරීමෙන් මේ තනතිල්ල ඊටාත්ම හොඳ තනතිල්ලක් හැටියට අපිට නම් කරන්න පුළුවන්. ජාලිය ඇත්තම ඔබ පැවසුවේ ඔහුගේ පිතිකරණය කළුතර ක්‍රීඩා සමාජයේ අනිත් ක්‍රීඩක අනිත් පිතිකරුවන්ට ඉතාමත්ම ආදර්ශයක් වේ. ඉදිරියට එන පිතිකරුවන්ට ඔහු නායකයා පෙන්눔 කරනවා පෙරමුණේ රාළ බවට පත් වෙමින් ඔහු පෙන්눔 කරනවා පෙරහැරේ යා යුත්තේ කෙසේද යන්න. මේ පන්දුරේ දැනට ලකුණු 11ක් ලබාගෙන අවසන්. මලින්ද පුෂ්පකුමාරගේ පන්දුරේ පෙරල් ස්වීප් පහරක් එල්ල කරනවා. නමුත් ෂොට් ෆයින් ලෙග් ගියේ පන්දු රකින්න වෙතටමයි පන්දු ඕවරයක නිමාව 10 වන පන්දු ඕවරය අවසන් කරන විට කළුතර TC Chilaw Marians තේරීව 56යි කඩලු 2කට විස්තර විචාරයේ වෙනසක් ගාමිණී සමග කෙවින් සූදානම්ෙන් ඉංග්‍රීසි භාෂාවෙන් විස්තර ප්‍රචාරය කෙරෙන්නට.
Right, welcome back to the Bloomfield grounds. It's 56 for 2, halfway through the innings. We are currently a run rate of 5.6. They'll have to step it up from here. I'm joined now by Amitha Abhinaka. Good morning, Amitha. Good morning, viewers. Yes, a bit of a slow start, but for 5.6, they've lost 2 wickets. Kalutara once again put away onto the onside to the mid-wicket region. Batsman crossover for a single. Well, they're going to have to step it up here. They're going to have to up the ante, get the run rate a little bit higher than what it is, and you'd have to assume that the skipper, Nonis, will have a huge part to play in that, huge role to play in getting some big shots. He's the man that's settled. He's the man that's set in. Still rotating strike with the singles. Is I think at least a 4 or a 6 each over would help the Kalutara cause of getting a good total. There's our match referee, Premlal Fernando, keeping a close, watchful eye on proceedings. 58 for 2, 10.3 overs been bowled so far. Chilaw Marians winning the toss this morning and electing to field first. Sachi Tercerasinger, you notice in this over, he's been employing a very, very full length, almost trying to creep one under the bat. There he is again, another full delivery. The batsman just cannot get under it. Try as they might to try and heave it away. There's just not enough elevation for them to work with. That's right, he's bringing his arm down very fast and very good over, still only 3 runs. There we go, inside out. Not the most convincing of shots, getting a thick outside edge. Coming back for a couple. Fielder out in the covers. Nilushan on 31 of 36 deliveries. Suresh is on 6 of 11 deliveries. Very bright day at this Bloomfield ground, a picturesque ground, a club that has provided Sri Lanka with many international cricketers. As we saw the board a little while ago, Bandula Varnapura, Roshan Mahanama, Sanat Jayasuriya, T.M. Dilshan, Kumar Dharmasena, some of the few. Yes, some very distinguished names on that board, and many returning for more than one tenure as well. That's right, a very impressive board. They've contributed both to the club and to the national team. Change of bats. And I think it's a change in bowling as well. We would see the return of pace. Rajapaksa did not have a good time of it in the his previous outing. Well, his previous spell rather. So widespread field, cover extra, deep extra, mid off, deep mid on, deep mid wicket, and a deep square leg. So they would prefer to give the single but stop the fours, as we saw in the previous over by the Chilaw Marians, just giving away 4 runs. So no man in the boundary behind square. Projected score at this moment 111 with 5.5 runs per over. Probably Kalutara will be keen to beat that score and try to get over to about 150 runs. But they do have wickets in hand. There's still 8 wickets left for them with just under 9 overs to go, so they can afford to use a long handle to good effect. They can afford to go for some agricultural shots. We'll see how Suresh plays this out. Down the track, whips it away onto the onside. This is what we were talking about, how there are no fielders behind square, and he takes full advantage of that. In the end, you'd have to say nicely played. Seemed like he was in a little spot of bother, a little spot of trouble, but adjusted nicely in the end to make sure the ball evades any fielders that are out there on the onside and gets it away, trickles away to the fine leg boundary. He steps out and flicks it away, so that's what they should be looking at, Kalutara at this moment. Lost only 2 wickets so far.
Once again steps out, but doesn't get hold of it, taken by the wicketkeeper. There's that variable bounce that we were talking about. That one stayed pretty low. The wicketkeeper taking it down low as well. 2 wickets to fall with Matisha Pereira for 15 and Samira Sandamal for 7. So Nilushan has moved up to 32 of 37 deliveries and Suresh is on 10 of 13 deliveries. Ooh, that one's just evading the off-stump. A change of pace there, foxing the batsman. After two attempts, one successful of agricultural shots. He tries to work it away for a single, misses it completely. So that's good bowling, keeping it at the off peg, making it difficult for the batsman to open out. So this over so far 5 runs given. Once again down the track, lofted onto the onside. Perfect placement, you'd have to say. 2 mid out there. Neither of them could do anything about it. Excellently, expertly placed. Yes, he came down the track. Yes, he took it on the full, but he still had to play the shot. And he did it with precision, really. He is keeping his eyes on the ball, and the placement was perfect between the mid-wicket and mid-on fielder. So 2 fours this over so far. Once again, he steps out. Yes. Played away for a single to retain the strike at the end of the over. It's 12 gone, 71 for 2. So Kalutara put into bat 71 for 2 wickets at the end of 12 overs. 8 more overs to go. Projected score at this stage is about 118. Nilushan on 32 and Suresh with that 4 in the previous over. He's moved up to 15 of 16 deliveries. Yeah, you'd have to say all the bowlers have had a good day except for Rajapaksa. 22 off his 2 overs, 2 boundaries in each of them. Hasn't really had the best of days, has the young tearaway. Pushpa Kumar to continue. I beg your pardon, Sarah Singh. So blocked him for space, pushed away to the extra cover region. Suresh changes ends and Nilushan now taking strike. They're going to have to try something different here. They're going to have to, well, manufacture some shots, and they can't afford to, as I said. They have 8 wickets left in the bank. I'd be very disappointed he didn't put that away. A rank full toss. Only worked away to the mid-wicket boundary for a single. He has missed out on that this time. Right, Sarah Singh to continue. Here we are. Once again down the track. Half-hearted appeal. So widespread field. Sarah Singh is employing this line of attack from around the wicket with a low trajectory of his arm. Makes it very difficult for the batsman to get under. So just 4 singles so far. Good bowling by Sarah Singh, keeping the pressure on. Previous over, Kalutara were able to get 2 boundaries. But this over, Sarah Singh has come back hard. It was very close to the stumps, as you see once again. Seems like the batsman might have just made it. Well, employing the reverse. Yes, Kalutara will have to try something new. This over has been tight. 5 singles only so far. You have to admit, you have to say the Chilaw Marians wouldn't mind these singles. Big heave. All for 1 run. So that's a good over, only 6 singles, 76 for 2 at the end of 13 overs. It's quite a picturesque day today, it has to be said. The sun's out.
sun's beating down. It isn't hard. It isn't easy work. It'll only get, however, more difficult as the day progresses. It's still early days. Just about 5 minutes away from the clock striking 11. In the previous encounter between Chilaw Marians were against Ragama CC, Chilaw Marians 146 for 8, beating Ragama CC by 15 runs. Ragama CC in reply 131 for 8 in 20 overs. Rohit Damodaran 42 for the Chilaw Marians. Well, they're sitting pretty at second place in the table. In fact, they might be right up there if it wasn't for that no result in their second game, I believe that was. 3 games, 2 victories, 1 no result, so still undefeated are the Chilaw Marians, whereas 3 games and 3 defeats for the Kalutara Town Club. Rajapaksa to continue, good fuller length delivery there. Single still taken, and nope, a little bit of hesitation, sent back smartly. Yes, Rajapaksa blocked him for space. Batsman manages to push it away and cross over for a single. Nilushan on 36 of 41 deliveries. Suresh is on 17 of 19 deliveries. Rajapaksa continuing from the university end. That's a wayward delivery. That's down the leg side, wide for sure. And there, Rajapaksa's horrible day just continues. It's quite surprising to see him actually continue to be used by the captain. But there we are. He's not having the best of days. The 2 batsmen getting a little of refreshment, some water. A very hot and humid day. Bright blue skies at the Bloomfield grounds here. Rajapaksa once again at the top of his mark, coming in from the university end. That's much better. Followed the batsman there, slowed down the pace. The quicker these quick bowlers realize that taking the pace off the ball is perhaps more advantageous than trying to dart it in there, the sooner they'll reap rewards for it. You'd have to assume now that Nilushan Nonis has to take a go, has to have a go now. He's been out there for a long time. Well, there he is, just as we say. You could see he was gearing up to play a massive shot, and he certainly did that. Cleared his front foot out of the way, and definitely the delivery helped a lot as well. It was a full delivery, a full toss. Doesn't get easier than these. Just a nice little swivel and a swing onto the onside. Yep, maximum. So with that 6, Nonis moves up to 42 or 42 deliveries. Yes, I think now he has realized that he has to speed up the score rate. Projected score of 135 at around 6.77. Goes for another straight shot. There is protection out there. Does well in the end. In fact, kept it down to a single. So excellent fielding, it must be said. So that's sensible batting, and this is a good over for Kalutara so far. 14 runs taken. Rajapaksa conceding 14 runs. Yeah, you'd have to assume Rajapaksa will be taken off the attack after this. Yes, he has not helped the Chilaw Marians cause. That's a slower delivery. Just evading the middle fielder, and another boundary. Oh, the bowler will feel hard done by there. He did everything right. A slower delivery, dipping on the batsman. He had to reach for it, just like the middle fielder had to reach for it as well. Neither of them successful. So that's well, when it all goes against you, it really does go against you, doesn't it? That's right. And Suresh was very sensible to judge it and hit it over the fielder. Good cricket. There we are, another lofted shot. Has it gone all the way? You bet it has. In fact, yes, a confirmation by the umpire.
Unbelievably expensive stuff here by Rajapaksa. 3 overs for 46 for him. This is not looking good. That brings us to the end of the over. It's 101 for 2. So the previous over, Kalutara were able to get 17 runs. Yes, welcome back to the ground. Kalutara 101 for 2 in 14 overs. 6 overs left. You'd have to assume this is where they go. Yes. All guns blazing, straight down the ground. Running the first one easy, so there we are. It's just a single taken. The 100 up in 84 deliveries in just in exactly an hour, with 9 fours and 4 sixes in there. 9 extras to go with it as well. Slow start. They're catching up now with some big heaves. And another one, another agricultural shot onto the onside. The long on fielder comes across. Expensive stuff by Rajapaksa. Everybody else has been exemplary, except for Rajapaksa. 3 overs for 46. He will not be happy with his outing today. So 15th over in progress. Kalutara 103 for 2. Maybe a quick single taken once again. So this over so far has been quiet. Only 3 singles. Illusion Known is on 45. Suresh is on 28. Sarah Singh has been bowling tight. Few adjustments to the stumps. Umpires officiating Pradeep Udawat. There we go, reverse. Will it evade the fielder? It's trickling away to the boundary and just gets there. It was teasing the short third man fielder, but the ball was spinning away from him and always getting away from him with this quick outfield. In the end, you'd have to say expertly played. Rolling his wrist over, making sure the ball it gets as much distance as it could along the ground. So take another look, taken outside the leg stump. You'd have to say in the end, well played by Suresh Niroshan, who's struck a bit of life, injected a little bit of life into this innings now. And they'll be looking for a strong finish in this next 5 overs coming up. Yes, Suresh Niroshan, 33 runs of 25 deliveries. Previous reverse sweep was played well, kept it down right to the boundary line. Here we go, another fuller delivery by Sarah Singer to round up the over. It's 110 for 2 after 15 overs. We're going to have a change in commentary now, so we'll have a return to Sinhalese commentary with Jalia Chantha and Shamila Gamage. බොහොම ස්තුතියි කෙවින් සමග අමිත් අබේනායක එකතු වුණේ. ලකුණු 110යි කඩලු දෙකකට මේ වෙන විට කළුතර කණ්ඩායම. කළුතර TC ඉතාමත්ම සාර්ථක ඉනිමක් දියත් කරමින් සිටින්නේ. ඔවුන්ගේ ලකුණු 100 වාර්තා කළා පන්දු 84කින් කඩලු දෙකක් බිඳ වැටුණා. වේලාසනින් මා සමග විස්තර කතනය ගෙනීම සඳහා එකතු වෙනවා ශ්‍රී ලංකාවේ හිටපු ක්‍රිකට් ක්‍රීඩකයෙක් මතකයේ හැටියට ටෙස්ට් තරඟ දෙකක් එක් දින තරඟ 7ක් ඒ චමිල ගමගේ. චමිල සුබ දැසනක්. සුබ දැසනක්. තිබුණු තත්ත්වයට වඩා ඉතා හොඳ තත්ත්වයකට දැන් කළුතර TC කණ්ඩායම පත් වී තිබෙනවා. ඔව් ඇත්තටම ඉතාමත්ම හොඳ තත්ත්වයකට ඇවිල්ලා තියෙන කළුතර කණ්ඩායම අපි දැක්කා වුන් NCC තරඟයේදී ඉතාමත්ම හොඳ තරඟයක් ලබා දුන්නා NCC කණ්ඩායමට. මම හිතන්නේ මොවුන්ගේ ඉතාමත්ම හොඳ තරුණ කණ්ඩායමක් සිටින්නේ
අපට ලකුණු 160කට වගේ වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගත්තොත් හොඳ තරගයක් බලා ගන්න පුළුවන්. ඊළඟ පන්දුට ලොෆ්ටර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලකුණු 4ක් අත් කර ගන්නවා. ඊටමත් මැනවින් ඒ සමගින් තමන්ගේ අර්ධ ශතකය වාර්තා කර ගන්නවා. නිරෝෂන් නෝනිස් නායකත්වයේ වගකීම මැනවින් ප්‍රදර්ශනය කළ ඉනිමක් හැටියට මේ ඉනිම අපිට සඳහන් කරන්න පුළුවන් චමිල. ඇත්තටම මම හිතන්නේ වුන් සිටපු තත්ත්වයේ ඉඳලා සම්පූර්ණයෙන්ම තරගය වුන් වෙනස් කරා. විශේෂයෙන්ම නෝනිස් ඊටමත්ම හොඳ ඉනිමක් නායකත්වයේ ඉනිමක් මේ වන විට ක්‍රීඩා කරමින් සිටින්නේ. ඊළඟ පන්දුවට යලිත් වරක් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් එක ලකුණක් අත් කර ගන්නවා. නිලුෂාන් නෝනිස් ලකුණු 50 ලබා ගත්තේ පන්දු 47කට මුහුණ දෙමින් මිනිත්තු 64ක් කඩුල්ලේ රැඳෙමින් 4 පහරවල් 4ක් සහ 6 පහරවල් 2ක් සහිතව ආනගේ ඉනිමක් නායකයෙකු සතු වගකීම මැනවින් ප්‍රගුණ කළ ඉනිමක් හැටියට නිලුෂාන්ගේ ඉනිම අපට සඳහන් කිරීමට පුළුවන්. ලකුණු 115යි කඩලු 2කට. නැවතත් දාර්ශනීය ලොෆ්ටර් ඩ්‍රයිව් පාර නමුත් ඉහළින් උඩ පන්දුවක් ලෙසින් ඇදී එන්නේ 4 සීමාව ආසන්නයේ සිට උඩ පන්දුවක් රැක් ගන්නවත් සමග අනගේ ඉනිමක නිමාව ලකුණු 6ක් ලබා ගැනීම අරමුණ තිබුණේ චමිල පිටිකරුවාගේ. ඔව් ඇත්තටම මම හිතන්නේ ඌ එවර පන්දු වලට පැමිණියා නමුත් පිත්තේ හරියට වැදුනේ නැහැ. මිඩොන් කලාපයේ සිටින පන්දු රකින්න ඉතාමත්ම සුරකිව පන්දුව රැකගත්තා. ලොං ඔන් හි 4 සීමාව ආසන්නයේ සිට එව උඩ පන්දුව රැක් ගන්නවත් සමග සුරේෂ් නිරෝෂාන් ලකුණු 33කට ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. අනගීනිමක් ලකුණු 33 ලබා ගැනීමට ඔහු පන්දු 26කට මුහුණ දුන්නා. Chilaw Marians කණ්ඩායම මෙම තරඟාවලියේ 3 දින තරඟාවලියේ ශූරතාවය ලබාගත් කණ්ඩායම මම හිතන්නේ ඔවුන් ඉතාමත්ම ප්‍රබල කණ්ඩායමක් ශ්‍රී ලංකා ක්‍රිකට් සමාජ අතර වුන් විශාල ප්‍රේරණයක් කරා අවසන් වසර කිහිපයේදී මේ දැවියාම 4 සීමාව ආසන්නයේදී උඩ පන්දුවක් රැපේ. ඔහු උත්සාහ කළේ දැන් ඔවුන්ට කඩලු තිබෙනවා චමිල ඕනෑතරම්. ඒ නිසා මේ අවසන් පන්දුවර කිහිපය තුළ වේගයෙන් ලකුණු ලබාගෙන යාමේදී තමයි ඔහු දැවී ගියේ. ඉදිරියට පැමිණ මේ ඩ්‍රයිව් පහර ලොෆ්ටර් ඩ්‍රයිව් පහරක් හැටියට එල්ල කරද්දී 4 සීමාව ආසන්නයේදීමයි උඩ පන්දුවක් බවට මේ සුරැකිව රැක් ගන්නේ. මම හිතන්නේ තාමත්ම ඉහළින් එල්ල කළ පහරක් ඉහළ ගියා වැඩි. ලකුණු 115යි කඩලු 3කට හොඳ සබන්තාවයක් ගොඩනැගුවා මේ පිටිකරුවන් දෙදෙනා. ලකුණු 36 සිට 115 දක්වා. චමිල ලකුණු 79ක සබන්තාවයක්. ඉතා වටිනා සබන්තාවයක්. ඉතාමත්ම වටිනා සම්බන්ධතාවය විශේෂයෙන්ම මෙවැනි කණ්ඩායමක් මෙවැනි ප්‍රබල කණ්ඩායමක් හමුවේ ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් තමයි පැවැත්වුවේ. පසුපාදයට ගොස් පන්දු යොමු කරනවා ස්වීප කව කලාපයට. සිව්දින තරඟාවලියේ ශූරයින් බවට පත් වුණේ Chilaw Marians කණ්ඩායම. ඉතින් B කාණ්ඩයේ කණ්ඩායමක් හැටියට කළුතර මේ දක්වන දස්කම අපි අගය කළ යුතුයි. මීට පෙර තරඟවලදී ඔවුන් පරාජයට පත් වුවත් ප්‍රබල ක්‍රීඩා සමාජවලට ඔවුන් ප්‍රබල තර්ජනයක් ගෙන දුන්නා තරඟ තුනේදී. ඔව් ඇත්තටම ඔවුන් ඉතාමත්ම හොඳින් මේ තරඟාවලියේ ක්‍රීඩා කරපු කණ්ඩායමක්. ඔවුන් NCC කණ්ඩායමත් සමග තරඟයත් ඉතාමත්ම හොඳින් ඔවුන් මර්ධනය කරා කියන්න පුළුවන්. ඔවුන්ගේ පිටිකරුවන් සීලුම දෙනා මම හිතන්නේ මේ පන්දුවර පහර දෙන එරංග ඔහු කඩුළු 5ක් ලබා ගත්තා. සීලුම මුල් පෙළ පිටිකරුවන් 5 දෙනාම ලබාගත් ක්‍රීඩකයා. ලකුණු 117යි මෙනෙක් මහත්මයක් ලබා ගැනීමට මෙන් උත්සාහ කළා. සාර්ථක වන්නේ නෑ. NIC සිල්වා පුහුණුකරු හැටියට කටයුතු කරන්නේ කළුතර TC කණ්ඩායමේ. පන්දුර 16ක් අවසන් 117යි කඩලු 3යි කළුතර TC. පන්දුවර 16ක් අවසනදී කළුතර TC 117යි කඩලු 3කට නායක නිලෝෂන් නෝනිස් 52යි පන්දු 49කට මුහුණ දෙමින් දැන්ට පවත්වාගෙන යන වේගය 7.31ක්. මේ වේගයෙන් ලකුණු ලබාගත හොත් 146ක් ලබාගත හැකි. දැන් ආසිත ප්‍රනාන්දු කැඳවා තිබෙනවා පන්දුවේ ස්ථාමයේ දක්වා ලකුණු 9යි කඩලු ලබා ගත්තේ නැහැ. පන්දු ඕවර දෙකක් තුල
ශ්‍රී ලංකාවේ සිටින ප්‍රබල වේග පන්දු යවන්නේ. ඒ වගේම චමිල ඔබගේ කාර්යභාරය මේ වේග පන්දු යන සම්බන්ධයෙන් නැත්නම් ක්‍රිකට් අධ්‍යාපනය සම්බන්ධයෙන් අධ්‍යාපන අංශය තමයි මූලිකවම කටයුතු කරන්නේ. නමුත් වේග පන්දු සංචිතයේ පවා පුහුණුකරුවෙක් විදිහට කටයුතු කරනවා. ඔබට මුණ ගැසී ඇති මේ ආචිත ප්‍රනාන්දු. ඔව් ඇතරම ඔහුත් සමග වැඩ කරලා තියෙන ඉතාමත්ම දක්ෂ වේග පන්දු යවන්නෙක් ලංකාවේ ඉන්න. පොටස් පන්දුවක් හැර පිටට ලබාගෙන පන්දු යොමු කරනවා ඩීප් මිඩ් ඔෆ් වෙත පහසුවෙන්ම ලකුණක් අත් කරගන්න. කට්ටේරිය ශාන්ත සෙබස්තියන් විද්‍යාලයෙන් ක්‍රිකට් ක්ෂේත්‍රයේ දායාද කළ ක්‍රීඩකයෙක් ආසිත ප්‍රනාන්දු. මම කතා කරමින් සිටියා කළුතර TC පුහුණුකරු පිළිබඳව NIC සිල්වා. ඔහුගේ සහාය පුහුණුකරු කනිෂ් කේරංග, ඒ වගේම කළමනාකරු හැටියට කටයුතු කරනවා එරන්ද මාලක. ඔහුත් ප්‍රබල ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ඒ වගේම Chilaw Marians කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු සරත් ජයවර්ධන, සහාය පුහුණුකරු සම්පත් ඈපාසිංහ, ඒ වගේම මහේෂ් බෝපගේ තමයි කළමනාකරු හැටියට කටයුතු කරන්නේ. වසර ගණනාවක් වසර 12ක් පමණ ඔහු ටැමිල් යුනියන් කණ්ඩායමේ කළමනාකරු හැටියට කටයුතු කරනවා. ඔවුන්ගේ දායකත්වයත් අපි අගය කරනවා. හොඳ පන්දුවක් යෝකලෙන්තේ පන්දුව ඉක්මන් ලකුණක් අත් කර ගන්නවා. පන්දුව බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට එල්ල කරමින්. ඉතින් හොඳ පන්දුවක්. ඉතාමත්ම හොඳ පන්දුවක් අසිත අපි දන්නවා. ඌට ඉතාමත්ම හොඳ යෝකස් පන්දු යවන්න පුළුවන් ක්‍රීඩකයෙක්. ඒ වගේම ඔහුගේ වේගය ඉතාමත්ම හොඳ තැනක තියෙන පන්දු යවන්නෙක් ලංකාවේ සිටින එක දිගටම එකම වේගයෙන් පන්දු යවීමට හැකියාවක් තියෙන දක්ෂ පන්දු යවන්නෙක්. චමිල ශෙහාන් මදුශංක ඔබට මුණ ගැසී ඇති. ඔව් ඇත්තටම ශෙහාන් මදුශංකත් අපිත් සමග වැඩ කරලා තියෙන දක්ෂ පන්දු යවන්නෙක්. ඔහුගේ වේගය සහ අසිතගේ වේගය ඔබට සසඳන්න පුළුවන්ද? අසිත පැයට කිලෝමීටර් 135 40ත් අතර පන්දු යවන ක්‍රීඩකයෙක්. ශෙහාන් මදුශංක මම හිතන්නේ ඊට වැඩිය තරමක් වේගෙන් පන්දු යවන්නට හැකි ක්‍රීඩකයෙක්. නමුත් අවාසනාවකට ඔහුගේ ආබාධය නිසා ඔහු මුල්ම තරගයේදී කඩළු ත්‍රිත්වයක් ලබා ගත්තා. නමුත් ඔහුට ක්‍රීඩා කිරීමට අවසර ලැබී නැහැ. එක්සේ නමුත් මේ දෙදෙනාම පිටපළාත් වලින් කටුනේරි ශාන්ත සෙබස්තියන් සහ ජෝසප් වාස් විද්‍යාලයෙන් තමයි ශාන් මදුශංක ක්‍රීඩාවට අවතීර්ණ වුණේ. ඔව් ඇත්තටම මම හිතන්නේ අවසන් අවුරුදු කිහිපයේදීම ඒ පළාත් වලින් වැඩිපුර වේග පන්දු යවන්නන් පැමිණිලා තියෙනවා. මම හිතන්නේ ඒ පළාත් වල ඉන්න සියලුම දිස්ත්‍රික් පුහුණුකරුවන්, පාසල් පුහුණුකරුවන් සහ පළාත් පුහුණුකරුවන්ට අපි ස්තුතිවන්ත විය යුතුයි. ඒ වගේම ඔබ ඇතුළු කණ්ඩායම ඒ පිට පළාත් වලට ගිහිල්ලා බොහෝ විට පුහුණු සැසිපැවැත්වුව පුහුණුකරුවන්ට සහ ක්‍රීඩකීන්ට මම හිතන්නේ මේවත් ඉතා වැදගත් නේද මේ නව ක්‍රීඩකයන් සොයා ගැනීම සඳහා? අනිවාර්යෙන් මම හිතන්නේ අපි කතා කරන්නේ මේ අවසානයේදී පැමිණෙන ක්‍රීඩකයන් ගැන විතරයි. නමුත් ඔවුන්ගේ පාසල් පුහුණුකරුවන්, ඒ වගේම දිස්ත්‍රික් පළාත් ඊට පස්සේ මේ එන කණ්ඩායමේ පුහුණුකරුවන් අපි දන්න විශේෂයෙන්ම Chilaw Marians කණ්ඩායමේ පුහුණුකරු සරත් ජයවර්ධන ඉතාමත්ම දක්ෂ පුහුණුකරුවෙක්. ඔහු වසර ගානක් ඇතුළත මම හිතන්නේ මේ Chilaw Marians කණ්ඩායම සම්පූර්ණයෙන්ම ජයග්‍රාහී කණ්ඩායමක් බවට පත් කරලා තියෙනවා. ලකුණු 119යි කඩළු 3යි. නැවතත් මිඩ් විකට් කලාපයෙන් පන්දුව එල්ල කරමින් එක ලකුණක් අත් කර ගන්නවා ඩිලෝෂන් නෝනිස්. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධානය කරන අන්තර් සමාජ ප්‍රමුඛතම 20 ක්‍රිකට් තරගාවලියේ ප්‍රීහිට අවස්ථාවක් ඒවලට නිපන්දුවක් යොමු කිරීම නිසා මම හිතන්නේ මේ ඉතාමත් වැදගත් පිතිකරුවේ නිදහස් පහරකට අවස්ථාවක් උදා වීම මෙන්න බිග් නෝ බෝල් එකක් චමිල. ඔව් ඒවර මම හිතන්නේ ඔහු වේගය වැඩි කරන්න හදපු අවස්ථාවේ තමයි නිපන්දුව යොමු කරේ. ලකුණු 120යි කඩළු 3යි කළුතර TC කණ්ඩායම Chilaw Marians කණ්ඩායමට එරෙහිව. එරංග රත්නායක සූදානම් මේ නිදහස් පාරෙන් පහර එල්ල කිරීමට. ඉවර හොඳ පන්දුවක් නිදහස් පහරෙන් ප්‍රයෝජන ගන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඔව් අතරම ඔහු වයිට් යෝක පන්දුවක් තමයි ඉවර උත්සාහ කරේ. නමුත් පිතිකරුවා ඉඩ ලබාගෙන මම හිතන්නේ පහර එල්ල කරන්න ගිය නිසා තමයි මම හිතන්නේ ඉවර ඔහු බලාපොරොත්තු නන්දනින්ම පන්දුව යමු නැහැ අසිත. නමුත් පිතිකරුවා ලෙග් සයිඩ් එකට ගිහිල්ලා පන්දුවට පහර දීමෙන් තමයි එම පන්දුව ගිලී ගියේ ඔහුගේ. කළුතර TC කණ්ඩායම මුල් ලකුණු 30 මුල් පන්දුවර පහ තුල ලකුණු 30යි ලබා ගතින් දෙවන පන්දුවර පහ තුල ඔවුන් ලකුණු 56යි පන්දුවර 10ක් අවසනදී පාරක් එල්ල කරන අපිත් එක් කෙලවරක වැඩි පන්දුව ඇදී එන විට හතරේ සීමාව ආසන්නයේදී පන්දුව රැක ගන්නවා. ඒ අනුව පන්දු ඕවරයක නිමාව 17 වන පන්දු ඕවරය අවසන් කරන විට කළුතර
ටවුන් ක්ලබ් කණ්ඩායම ලකුණු 122යි කඩලු 3කට Chilaw Marians කණ්ඩායමට එරෙහිව දැවී ගිය ක්‍රීඩකින් මෙන්න අපිට දැනගන්න පුළුවන් නිරෝෂන් නෝනිස් නායකයාගේ ඒ සුපිරි අර්ධ ශතකයේ පුනරූපන දාර්ශනීය ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරකින් ලොංග් ඔන් කලාපයේ මේ නැවතත් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරකින් දැවැන්ත 6 පහරක් බවට පත් කරනවා. මේ ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් සහ ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් මේ පුල් පහරකින් ඩීප් මිඩ් විකට් කලාපයේ ලකුණු 6 ආනගි අර්ධ ශතකයක් චමිල වාර්තා කරේ මේ නායකයා නිරෝෂන් නෝනිස්. ඔහු ඇත්තටම ඉතාමත්ම වටිනා අර්ධ ශතකයක් ඔහු කණ්ඩායමේ සිටින ජේෂ්ඨතම පිතිකරුවා කණ්ඩායමේ නායකයා මම හිතන්නේ මෙවැනි තරගයකදී ඔහුගේ දායකත්වය ඉතාමත්ම වැදගත්. ඔහු ඒ දායකත්වයේ මම හිතන්නේ 100%ක්ම ඉටු කරා කියන්න පුළුවන් මේ අවස්ථාවේදී. පන්දු 53කින් ලකුණු 54ක් ලබාගෙන නායකයා හැටියට ඔහු ආරම්භක පිතිකරුවා හැටියට ක්‍රීඩා පිටියට පැමිණ තමන්ගේ යුතුයකම් කොටස කළුතර TC වෙනුවෙන් ඉතා හොඳින් ඉටු කරනවා. ස්ක්වාඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් එක ලකුණක් අත් කරගන්න. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධානය කරන මේ අන්තර් සමාජ ක්‍රිකට් තරගාවලිය විශේෂයෙන් මුලදී සිව් දින තරගාවලියක් ඉනනතුරුව තමිල දැන් මේ 20 ඉනනතුරුව තිබෙනවා එක් දින තරගාවලියක්. ඔව් මම හිතන්නේ ඉතාමත්ම හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා දේශීය තරඟ බිමේ සිටින සීලුම ක්‍රීඩකීන්ට. මම හිතන්නේ වෙනදාටත් වඩා ඔවුන්ගේ හැකියාවන් ප්‍රදර්ශනය කරොත් ඔවුන් මේ සංචිත වලට එන්න අවස්ථාව දැන් ලැබිලා තියෙනවා. තික්ෂිලගේ මීළඟ පන්දුව පුල්ටොස් පන්දුවක් හැටියට තමගේ ලෙග් ස්ටම්පේ පැත්තෙන් පත්වන මිඩ් විකට් කලාපයට එල්ල කරමින් එක ලකුණක් අත් කරගන්න. තික්ෂිලත් ශ්‍රී ලංකාව නියෝජනය කළ එක තරගයකදී ඇත්තටම ඉතාමත්ම දක්ෂ තුන්වැරියවම කැපිපෙනෙන ක්‍රීඩකයෙක් ගාල්ල මහින්ද විද්‍යාල නියෝජනය කරපු මම හිතන්නේ මොහුට ලැබිච්ච අවස්ථාවන් මම හිතන්නේ ඉතාමත්ම සුළු අවස්ථාවන් තමයි ලැබුණේ. නමුත් මම හිතනවා මොහු ඉදිරියේදී අනිවාර්යයෙන්ම ජාතික කණ්ඩායම නියෝජනය කරන්න පුළුවන් සම්පූර්ණ හැකියාවක් තියෙන ක්‍රීඩකයෙක් කියලා. ඔහුට පිතිකරණයේ හැකියාවක් තිබෙනවා. ඇත්තටම ඔහුට ඉතාමත්ම වේගයෙන් ලකුණු රැස් කරන්න පුළුවන් ක්‍රීඩකයෙක්. ඒ වගේම ඉතාමත්ම දක්ෂ පන්දු රකින්නෙක්. දැවි යනවා මේ අවස්ථාවේදී කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින තික්ෂිල ගැන සඳහන් කළා පමණයි. ඔහු ඉතාමත් මැනවින් පන්දුව යොමු කරනවා කඩුල්ල වෙතම. ඒ අනුව කළුතර කණ්ඩායමේ සිවන විකටුව බිඳ වැටුණා බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ. එරංග රත්නායක ලකුණු 4ක් ලබා ගත්තේ පන්දු 7කට මුහුණ දෙමින්. ඇතරම ඉතාමත්ම හොඳ පන්දුවක් යව්වේ වෙන සම්පූර්ණයෙන්ම පිතිකරුට ඉඩ ලබා දුන්නේ නැහැ. ඉතාමත්ම හොඳ මේ වගේ පන්දුව අවසන් පන්දුවර ඕවර්වලදී යවිය යුතු ඉතාමත්ම හොඳ පන්දුවක්. තික්ෂිල ගැන සඳහන් කළා පමණයි ඔහු මේ පිතිකරුවාගේ ඔෆ් ස්ටම්ප් එක සොලවනවා පන්දුවෙන්. මේ පිතිකරුවා මදක් ඉදිරියට පාදයේ තබා පහර එල්ල කිරීමට යාමේදී ඔෆ් ස්ටම්පේ කෙලින්ම පන්දුව වදින්නේ. තා හොඳ පන්දු යැවීමක් අපි සඳහන් කළා තික්ෂිල පිළිබඳ ශ්‍රී ලංකාව නියෝජනය කළ ක්‍රීඩකයෙක්. ඒ වගේම තුන් ඉරියව්වෙම කැපී පෙනෙන ක්‍රීඩකයෙක්. මේ යොවුන් ක්‍රීඩකීන්ට මෙවන් තරගාවලි නිර්මාණය කර දීම තුළ ඔවුන්ගේ හැකියාවන් මාධ්‍යයට තේරීම් කමිටුවට ප්‍රදර්ශනය කරන හොඳම අවස්ථාව. අනිවාර්යයෙන්ම මොකද මේ වගේ අවස්ථාවන් මීට පෙර මේ විශේෂයෙන්ම ප්‍රේක්ෂකයන්ට ලැබුණේ නැහැ. නමුත් දැන් ඔවුන්ට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා මේ දේශීය තරඟ බිමේ සිටින හොඳ ක්‍රීඩකයින් දැක බැලී ගැනීමේ අවස්ථාව. හොඳ පන්දුවක් ආවේගසින් එක ලකුණක් අත් කර ගන්නවා නිපුණ කාර්ය වසම්. ඒදී විශේෂයෙන්ම චමිල අපි සඳහන් කළ යුතුයි මේ තරගය ඩයලොග් TV channel 1 papare.com ඔස්සේ සජීව විකාශය කරනවා. ඉතින් රටටම මේ වෙනද අප දන්නේ නැහැ මෙවන් තරග පැවැත්වෙනවද නැද්ද කියලා. ඉතින් මේවා ඉතා වැදගත් මේ නිරූපවාහිනී දසුන් සජීවීව ගෙනීමෙන් මේ ක්‍රීඩකයන්ගේ දස්කම් ප්‍රදර්ශනය කිරීම. ඔව් අනිවාර්යයෙන්ම ඔවුන්ට ලැබෙන අත්දැකීම් ක්‍රීඩකීන්ට පවා විශාල අත්දැකීමක් ලැබෙනවා. ඔවුන්ගේ අපි කියනවා ප්‍රීඩනයේ ක්‍රීඩා කිරීම මම හිතන්නේ ඔවුන්ට පවා හොඳ අවස්ථාවක් මේ ලැබිලා තියෙන්නේ මේ ඔවුන්ට මේ තරඟාවලියේදී. විශේෂයෙන්ම ඔවුන්ට මේ තරගයෙන් අනතුරුව මේ පුනරූපණ පවා නැරඹීමේ අවස්ථාවක් තිබෙනවා. තමන්ගේ කිසියම් අඩුපාඩුවක් සිදු වුණාද කුමක්ද ඒ දෝෂය निराකරණය කරන්න පුහුණු කරන හැටි ඔබටත් ඒ වගේම ක්‍රීඩකීන්ටත් මේ අතිශයින් වැදගත්. ඔව් ඇතරම මේ තරඟාවලියේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සීලුම තරඟ මේ සජීවී තරඟ වලට අමතරව අනිත් තරඟත් සීලුම තරඟ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වීඩියෝ දර්ශන වුන් ලබා ගන්නවා. සීලුම පුහුණුකරුවන්ට පුළුවන් ඇවිල්ලා උන්ගේ වීඩියෝ දර්ශන පන්දු එවන්නගේ හෝ පිතිකරුවෙක්ගේ ඕනම වීඩියෝ දර්ශනයක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට ඇවිල්ලා උන්ට ලබා ගන්න හැකියාව දැන් තියෙනවා. පන්දුවර 18ක් අවසන් කළුතර TC ලකුණු 127යි කඩලු 4කට.
Chilaw Marians කණ්ඩායමට එරෙහිව කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම ලකුණු 127යි කඩලු 4කට බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ මීට අමතරව තවත් තරග කිහිපයක් පැවැත්වුණා ක්‍රීඩා පිටි කිහිපයක පානදුර ක්‍රීඩා සමාජයේ ලකුණු 74යි කඩලු 9යි CCC කණ්ඩායමට එරෙහිව ඉතින් ඔවුන් සෑහෙන අසීරුතාවයට පත් වී තිබෙන ලකුණු 74කට කඩලු 9ක් බිඳ වැටීම තුල ඒ වගේම කුරුණෑගල 39කට කඩලු 4ක් බිඳ වැටී තිබෙනවා SLC කණ්ඩායමට එරෙහිව වුන් තරඟ කරන්නේ. ඒ වගේම මීගමුව ක්‍රීඩා සමාජයේ ලකුණු 114යි කඩලු 5කට බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයට එරෙහිව මේ තරගවල තරම ලකුණු මේ මම දැන් සඳහන් කළ තරගවල තමයි තරම ලකුණු වාර්තා වෙන 74කට 9ක් ඊඩානතුරු 114කට 5ක් පන්දු ඕවර 18ක් තුල මේ තරගයේ 127යි කඩලු 4කට මං හිතන්නේ සමහර තරඟ වල ලකුණු සංඛ්‍යාව වෙතරම් හොඳ නැහැ. නමුත් මේ තරඟයේදී කළුතර කණ්ඩායම හොඳ තරඟයක් ලබා දෙනවා මේ Chilaw Marians කණ්ඩායමට එරෙහිව. ආචාර්ය තවත් පන්දුවක් එල්ල කරන හොඳ ඉලක්කයක් හොඳ පතිතයක් ලයින් ඇන්ඩ් ලෙන්ත් ඉතා හොඳින් ක්‍රියාත්මක වී තිබෙනවා. ඉතාමත්ම හොඳ පන්දු කිහිපයක් යවුවේ අතිස්ද මේ වන විට ඉස්සල පන්දුවේදී ඉතාමත්ම හොඳින් පන්දු යවුවා. මම හිතන්නේ අසිත මීට පෙර ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරා තරඟාවලියේදී ඉතාමත්ම හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් මං හිතන්නේ අනාගත හොඳ බලාපොරොත්තුවක් කියන්න පුළුවන්. දැන්ට ලකුණු 14කට ඔහු කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණේ නැහැ. වරතමාගේ ලෙග් ස්ටම්ප් එක දෙසින් බෑක්වර්ඩ් ස්ක්වාල් එක් කලාපයට පන්දුව එල්ල කරමින් එක ලකුණක් අත් කර ගන්නවා නිපුණ කාර්යවසම ඔහුගේ වගකීම් වියුත්තේ නිලූෂාන්ට වැඩි අවස්ථා ලබා දී මේ ආකාරයෙන් එක ලකුණු ලබාගෙන ඔව් මම හිතන්නේ අවසන් පන්දුවර කිහිපයේදී ඔහුට ලැබුණ අවස්ථාවන් ඉතාමත්ම අඩුයි නෝනිස්ට අනිත් පැත්තේ පිටිකරුවා ඉක්මනින්ම ඔහුට වැඩි වාර සංඛ්‍යාවක් ලබා දීම තමයි මේ වෙලාවේ අනිවාර්යයෙන්ම කළ යුත්තේ. දැන්ට මේ පන්දුවරේ පන්දු 3ක් යවා අවසන් එක ලකුණක් පමණයි ලබාගෙන තිබෙන්නේ. නායක නිලූෂන් නෝනිස් පන්දු 55කට මුහුණ දෙමින් ලකුණු 56ක් ලබාගෙන තිබෙනවා. ලකුණු 128යි කඩලු 4යි කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම. පාරක් එල්ල කරන පන්දුව ක්‍රීඩක ආසිතගේ අතේ පන්දුව වැඩි ඇදී එන්නේ ෂහන් ජයසූරිය නායකයා අතට. එක ලකුණයි ආසිත ප්‍රනාන්දු මේ දක්වා පන්දු 4ක් තුල ලකුණු 2ක් පමණයි ලබා දුන්නේ. on drive පාරක් එල්ල කරන පන්දුව ඇදී එන්නේ වයිඩ් මිඩ් ඔන් වෙත එක ලකුණක් අත් කරගන්න. ඉතාමත්ම හොඳ පන්දු යැවීමක් අවසන් පන්දු කිහිපයම ඔහු ඉතාමත්ම හොඳින් පන්දු යැවුවා. අසිත සහ තීක්ෂල දෙදෙනාම මේ අවසන් පන්දුවර කිහිපයේදී ලකුණු තරම් ලබා දීමට පිටිකොන්ට ලබා ගන්න බැරි වුණ මොහුගේ පන්දු යැවීම තුලින් පිට මාරු කර ගන්නවා නායක නිලෝෂන් නෝනිස්. බොහෝ විට අවසන් පන්දු ඕවරය තුල ධර්ම බරින් වැඩි පිටක් ලබා ගන්න ඇති. බරෙන් වැඩි පිත්තක් නෙවෙයි මං හිතන්නේ බරෙන් අඩු පිත්තක් තමයි ලබා ගන්න අවසන් පන්දුවර කිහිපයේදී වේගයෙන් පන්දුර පහර දෙන්න. මෙන්න වයිඩ් පන්දුවක් සංඥා කරනවා තගිත් රමුක්වැල්ල විනිශ්චයකරු විසින්. 131යි කඩලු 4යි මේ පන්දුවරේ අවසන් පන්දුව යොමු කිරීමට සූදානම් වන්නේ මේ ආසිතගේ පන්දුවේ පුනරූපණය වයිඩ් පන්දුවක් හැටියට සංඥා කළේ. ඔව් එවර ඔහු වයිට් යොක පන්දුවක් තමයි උත්සාහ කළේ. නමුත් එවර සාර්ථක වුණේ නැහැ. නමුත් ඉතාමත්ම හොඳින් නැසිත මේ පන්දු යවන ආකාරයක් තමයි අපි දකින්නේ. ඔහු සහ තීක්ෂල දෙදෙනාම ඉතාමත්ම හොඳින් පන්දු යවනවා. ලකුණු 131යි කඩලු 4යි කළුතර TC Chilaw Marians එරෙහිව. සාර්ථක පන්දුවක් යොමු කරනවා අවසන් පන්දුව හැටියට සාර්ථක පන්දුවරයක නිමාව පන්දුවර 19ක් අවසන් කරන විට 131යි කඩලු 4යි මේ තරගයේ අනතුරුව චමිල තවත් තරගයක් අද සඳහා භාගයේදී පැවැත්වෙනවා ඒ NCC කණ්ඩායම සහ රාගම කණ්ඩායම අතර. ඉතින් NCC කණ්ඩායම නියෝජනය කරන ප්‍රබල වේග පන්දු යවන්නන් ඉන්න එක්කෙනෙක් තමයි ලසිත් මාලිංග. ඉතාමත් හොඳ පන්දු යවන්නෙක් මං හිතන්නේ
ඔහු මේ තරඟාවලියේදී ඉතාමත්ම හොඳින් පන්දු යවුවා. කඩළු 3 කඩළු 2 අවසන් තරඟයේදීත් ඉතාමත්ම හොඳින් පන්දු යවලා කඩළු 3ක් ලබා ගත්තා. මම හිතන්නේ ලකුණු 24කට ඔව් මම හිතන්නේ ඔහු තවමත් ඉතාමත්ම ඔහු ආබාධයකින් හිටියේ. නමුත් දැන් ඔහුගේ සුපුරුදු පන්දුවේ විලාසයට ඔහු කෙමෙන් එන බවක් තමයි පේන්නේ. බොහෝ විචාරකයන් යෝකර් රජු හැටියට ඔහු හැඳින්වුවා. ඔව් අනිවාර්යයෙන්ම මම හිතන්නේ ඔහුගේ පන්දුවේ ඉරියව්වත් එක්ක මම හිතන්නේ පිතිකරුවන්ට ඔහු දැක බලා ගැනීම ඉතාමත්ම අපහසු පන්දුව වන්නේ. අපි සඳහන් කළ ලසිත් මාලිංග දැන් හවස තරඟයට සහභාගී වීම සඳහා දැන් බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියට පැමිණ තිබෙන ආකාරයත් අපිට දක්නට ලැබෙනවා. ඉතාමත්ම තීරණාත්මක තරඟයක් හවස තියෙන්නේ රාගම සහ NCC කණ්ඩායම අතර. මම හිතන්නේ ඉතාමත්ම හොඳ තරඟයක් ප්‍රේක්ෂකයන්ට දැක බලා ගැනීමේ අවස්ථාවල උදා වෙනවා හවස. මේ අවසන් පන්දුවරය ආරම්භ වී තිබෙන්නේ කළුතර TC ඉනිමේ. මේ දක්වා පන්දුවර 19 එක් පන්දුවක් තුල ලකුණු 131යි කඩළු 4යි. වේගයෙන් පාරක් එල්ල කරනවා වයිඩ් ලොංග් ඔන් කලාපයෙන් පන්දුව ඇදීනවා 4 සීමාවෙත ලකුණු 6ක් හැටියට සංඥා කරනවා විනිශ්චයකාරතුමන්. මේ අවසන් පන්දුවරය තුල ක්‍රියාත්මක වන අයුරක් දක්නට ලැබෙන ඔෆ් ස්ටම්පෙට පිටතින් වැටෙන පන්දුව වයිඩ් ලොංග් ඔන් කලාපයෙන් ලකුණු 6ක්. ඔව් එවර තීක්ෂණත් උත්සාහ කරේ ස්ලෝ බෝල් එක හැමින් පන්දුව යවන්න තමයි උත්සාහ කරේ. නමුත් එවර පිටිකරුවාගේ පිට අසලටමයි පන්දුව වැටුනේ. ඒක නිසා තමයි ඔවුන්ට ලකුණු 6ක් ලබා ගැනීමට හැකියාව ලැබුණේ. මේ අප කලින් සඳහන් කළ ලසිත් මාලිංගගේ දසුනක් ඔබ දකින්න ඇති ප්‍රේක්ෂක හිතවතුනි. නැවතත් ලොෆ්ටර් ඩෝන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලොංග් ඔන් වෙත එක ලකුණක් අත් කරගන්න. කඩළු 4ක් පමණයි චමිල මේ ඉන්නේ මේ බිඳ වැටෙන. නමුත් ඔවුන් වේගයෙන් ලකුණු ලබාගෙන පෙළඹුණ අයුරක් දක්නට ලැබුණේ අවසන් පන්දුවර කිහිපය තුල. මම හිතන්නේ ඔවුන් 13 වෙනි ඕවරෙන් පස්සේ ඔවුන්ගේ පිටිකරුවන්ගේ රිද්මය යම් කිසි ආකාරයක වෙනස් වුණ ගතියක් තමයි දැක්කේ. විශේෂයෙන්ම නෝනෙස්ට හම්බෙච්ච අවස්ථාවන් ඉතාමත්ම අඩුයි. මම හිතන්නේ මේක නිසා තමයි මොවුන් මේ ලකුණු 138 සීමාවේ රැඳෙන්න සිද්ධ වුණේ. එක්ෂල හොඳ පන්දුවක් යෝගලෙන්තියේ පන්දුව පත්ති කරන් තමාගේ ලෙග් ස්ටම්ප් එක දෙසෙන් ෂොට් ෆයින් ලෙග් කලාපයට පන්දුව යොමු කරමින් එක ලකුණක් අත් කරගත්තා. ඒ වගේම නිලෝෂාන් ලකුණු ලබා ගැනීම වේගය මීට පෙර ආතුව වේගයෙන් ක්‍රියාත්මක කළා. දැන් පන්දු සංඛ්‍යාවයි ලකුණු සංඛ්‍යාව සමානයි. පන්දු 58යි ලකුණු 58යි. මම හිතන්නේ ඒකට හේතුවක් විදිහට දකින්න පුළුවන් කඩුළු දැවී යාම උන්ගේ කණ්ඩායමේ. මම හිතන්නේ ඔහුට වැඩි පීඩනයක් යොමු වුණා උන්ගේ අනිත් පැත්තෙන් කඩුළු දැවී යාම. මම හිතන්නේ ඒක නිසා තමයි ඔහුගේ පන්දු සහ ලකුණු එක සම තත්ත්වයේ තියෙන්නේ. තවත් ඉතාමත්ම හොඳ පන්දුවක් තවත් කඩුල්ලක් දැවී යනවා. පස්වන කඩුල්ල දැවී ගියා කළුතර කණ්ඩායමේ. තික්ෂල සාර්ථක ප්‍රතිඵලات කරගන්නේ. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනේ. ලොෆ්ටර් ඩ්‍රයිව් පහරකට උත්සාහ කළේ නිපුණ කාර්යවසම්. ඉදිරිපාදයේ ක්‍රීඩා කරමින් පහර එල්ල කරන පිට ආසලින් පන්දුව කඩුල්ල කරා ඇදී ගියේ. යනුව 139යි කඩළු 5යි නිපුණ කාර්යවසම් දැවී යනවා ලකුණු 11කට පන්දු 10කට මුහුණ තිබෙන අනතුරු. මං හිතන්නේ තික්ෂල සහ අසිත පන්දුවේ ආකාරය නිසා තමයි මොවුන්ගේ මේ පන්දුවම තුලින් තමයි මේ පිටිකරුවන්ට වැඩි පීඩනයක් යොමු වුනේ. මොවුන් දෙදෙනා ඉතාමත්ම හොඳින් මේ අවසන් පන්දුවර කිහිපය යව බවක් තමයි දැක්කේ. තා හොඳ සුසංයෝගයක් අන්ත දෙකෙන් වේග පන්දු යවන්නන් දෙදෙනා හොඳ සහයෝගී පන්දු යයිම දෙදෙනාටම සහාය ලබා දෙමින් එයා දුර්වල පන්දු යොමු කිරීමකින් තොරව පීඩනය අන්ත දෙකෙන්ම හොඳින්ම ක්‍රියාත්මක කළා. ඔව් අපි කියන බෝලින් පාර්ට්නර්ෂිප්ස් කියලා මම හිතන්නේ ඒකක් තමයි අපි දැක්කේ. දෙදෙනා ඉතාමත්ම හොඳින් වුන් දෙදෙනාම පන්දු යපු ආකාරයක් තමයි දැක්කේ. අවසන් පන්දුවට ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා එක ලකුණක් අත් කර ගන්නවා. මෙන්න දෙවන ලකුණ ලබා ගැනීමට යාමේදී පහසු දුවද්දී දැවී යාමක් නායකයා පැමුණේ නැහැ ලකුණු ලබා ගන්නට. ඔහු නොදැවී ක්‍රීඩා කළා. ඒ අනුව පන්දු ඕවර 20 නිමාව දකින විට කළුතර ටවුන් ක්ලබ් කළුතර TC ලකුණු 140යි. මේ අවසන් පන්දුවේ පුනරූපණය පහසු දුවද්දී දැවී යාම. එන්නේ නැහැ කඩුල්ලට උත්සාහ කරන්නේත් නැහැ වුන් දැවී යාමෙන් ගැලවෙන්නට. තික්ෂිල පහසුවෙන් කඩුල්ලේ බේල් සිවත් කළ බේලයක් තමාගේ අතටම ලබා ගන්නවා. ලකුණු 140ක් හැටියට දිනේෂ් කුමාර අපර සඳහන් කරනවා. ලකුණු 140යි කඩලු 6යි පන්දු ඕවර 20ක් අවසන්දී අනගේ ඉනිමක නිමාව නිලෝෂන් නෝනිස් ලකුණු 58ක් ලබා ගත්තා පන්දු 58කින්.
මාතේෂ පෙරේරා ලකුණු 15යි, සඳමාල් ලකුණු 7යි, නිරෝෂන් ලකුණු 33ක් ලබා ගත්තා. රත්නායක ලකුණු 4යි, කාර්යවසම් ලකුණු 11යි, මාධව නිමේෂ් අවසන් පිටිකරුවායට දුවද්දී දැබීගා ලකුණු 1කට අතිරේක ලකුණු 11ක් සහිතව පන්දුවර 20ක් අතරදී කළුතර ටවුන් ක්ලබ් ලකුණු 140යි කඩලු 6කට. පන්දු යැවීමේදී කිලව් මේරියන්ස් කණ්ඩායම වෙනුවෙන් අසිත ප්‍රනාන්දු දස්කම් දැක්වා පන්දුවර 4යි ලකුණු 18ක් පමණයි ලබා දුන්නේ. අනර්ග පන්දු යැවීමක් කික්සිල ඩි සිල්වා පන්දුවර 4යි ලකුණු 25යි කඩලු 3යි. චරිත් රාජපක්ෂ පන්දුවර 3යි ලකුණු 45යි ඔහුට එරෙහිව 15ක වේගයකින් ලකුණු ලබාගෙන තිබෙනවා. ශාන් ජයසූරිය නායකයා පන්දුවර 2යි නිලකුණු පන්දුවර ලබා දුන්නේ ලකුණු 1 කඩුල්ලයි. මීට අමතරව මලින්ද පුෂ්පකුමාර පන්දුවර 3යි ලකුණු 21යි 1 කඩුල්ලයි. සචිත්‍ර සේරසිංහ පන්දුවර 3යි ලකුණු 9යි. තරංග පන්දුවර 1යි ලකුණු 7යි 1 කඩුල්ලයි. චමිල මා සමග සිටිනවා ඉක්මනින් චමිල මට කියන්න ශාන් ජයසූරිය පන්දුවර 2යි ලකුණු 2යි 1 කඩුල්ලයි. නමුත් ඔහු ඉතුරු පන්දුවර ක්‍රියාත්මක කරේ නැහැ. මං හිතන්නේ මොවුන්ගේ වේග පන්දුවෙන් දෙදෙනා හොඳින් පන්දු යපු නිසා තමයි මම හිතන්නේ ශ්‍රේහාන් ජයසූරිය ඉතාමත්ම හොඳින් පන්දු යවුවා. දැන් අපිට පුළුවන් මේ තරගයේ මේ මුල් ඉනිමේ පුනරූපන නරඹන්නට මේ අලංකාර පසුපාදයේ ස්පාකට් පහරකින් ලකුණු 4ක් අත් කරගන්න. ලොෆ්ටර් ඩොන් ඩ්‍රයිව් පහර ලොංග් ඔන් කලාපයෙන් ලකුණු 4යි. ශ්‍රේහාන් ජයසූරිය ප්‍රථම කඩුල්ල අත් කර එකතු වෙනවා ප්‍රධාන පාලක මැදිරියේ. Jaya kirula lokaye nagamu api apa singanade kehna hadawan apage rahase patana patumai dinuma apage kirulai dan hadawata jesse atana metana kotana kiya Sri Lanka namaya Visakade ekri rocket wage ඇත යන්නේ අපි ගැව්වම තිතවි දිරිය දාලා බැට් එක කාලා පින්නවා සිංහයෝ හදවතින්ම සුබ පතනම වෙන්න ලෝක ශූරයෝ කිසිගුණයක් වේගෙන් මඟ පන්දු වැටෙනවා කිසිගුණයක් ඈතට යලි හැරවිලා යනවා විසයි විසේ බලය අපි වෙන්නනවා හැමදාමත් මුළු ලෝකෙට අපි රජ වෙනවා apage kirulai dan hadawata jesse atana metana kotana kiya Sri Lanka namaya ජය ගන්නට හැකි වසන් කරනට නොම හැකි වසන්තය ගෙන එමු අපි
විශ්වාසයෙන් පවා ස්ථානගත වෙන්න එක් වෙලා இலங்கை பாலத்தை உலகுக்கு காட்டி இலங்கை ஆற்றலை உலகுக்கு சொல்லி இலங்கை கிரிக்கெட் நாமத்தை உயர்த்தி இலங்கையர் நாம் முன்னேர் செல்வோம் අවසාන නිමේෂය පාවා අපි සතන් වදිනවා කුසලාන සියලු මැදියතේ අපේ ජය බිමට ගෙනවා Right, here we are. We have seen the first innings of this match and I've got Avishka Gunawardana with me. Ava, pretty much a similar score in this T20. 160 is like the norm, but Kalutara was asked to bat first. 140 runs in 20 overs, about 7 runs per over. You think it's enough? I still think about 20-25 runs short because the wicket looks really good and the outfield looks pretty fast and I think Kalutara is 20 runs short. And also looking at the Chilaw side, they got plenty of experience. Likes of Sarah Singer, Tikshila De Silva, Shehan Jayasuriya, all these guys have vast experience and then all in all I think Chilaw should do it pretty easily. Yeah, how important for these sides, Kalutara, the guys who were playing in the Sara division, to come up and play with these high-riding teams, and how do they mentally adjust themselves when they come against these big names? I think it's at the end of the day, it's a 20-20 game. One player can take the game away from you. One over, 2 overs can basically win the game for you. One knock can win the game for you. I think the mediocre sides or smaller sides like Kalutara, with pretty young sides, doesn't have much experience in their back. I think they should think about the game like that. One inning can change the whole setup, whole game. So, and when you're playing with a big side, always you are the underdog, and the better side is more under pressure. So, teams like this have nothing to lose. Just go out there and enjoy, and basically enjoy the experience. Yeah. Now in this game we are playing at Bloomfield Cricket Grounds, and in particularly the straight boundaries are pretty straight, and depending on the pace and the bounce of the wicket, I mean any coach would tell you to play as straight as possible, but we see in T20 cricket a lot of innovative shots coming up. But Nonis, the skipper of Kalutara, he was the mainstay of the innings. He took the boundaries that were short and he was successful in it. Well, he was pretty good. He played a very good innings, and yes, it's very important to use the conditions to the maximum effect. And yes, this goes into game planning, as we always talk about. Even if it's a T20, there's a lot of game planning goes into it. And using the shorter boundaries, it's all in the tactical game. So I think Nonis used it pretty well today. Yeah, and now 7 runs per over in 20 overs. Chilaw Marians got very high-riding batsmen who have performed right throughout this year in the last couple of months. So how would Kalutara will be looking to approach these 20 overs if they want to get close in this game? Early wickets. I think at the end of the day, we all say 140 is a pretty much a gettable score. Should be easy for Chilaw with the experience, but having said that, it's a game of cricket, anything could happen. And Kalutara, if they want to win this game, couple of early wickets, get the 2 experienced batsmen out, then we have a good game in our hands.
Yeah, the other factor that we need to talk about is about this T20 cricket. Fielding plays a major role, stopping 10 to 20 runs, taking a half chance, and we mentioned how wickets will slow down the run rate. And it's important for these guys to feel really well and put yourself out there to make a contribution, even if you do fail with the bat or the ball. Of course, yes. I mean, we've seen pretty much in every inning, you have at least 3 to 4 run-out chances. They take lots of risk in T20s. So if you can get a direct hit and get an experienced batsman, now that's more like getting a 30-40 runs for you. And yes, if you can stop a couple of boundaries, that adds more value. So yeah, fielding is a big factor. Thanks, Ava. There we are. That is the news from here. Avishka Gunawardena, the guru, the batting guru, just mentioned how to approach this game in the next 20 overs with the ball or the bat. So we are going back upstairs where Jalia is ready with the mic. ස්තුතියි ගාමිණී පෙරේරා සහ අවිෂ්ක ගුණවර්ධන ප්‍රථම ඉනිම පිළිබඳව ඔවුන් සමාලෝචනයක යෙදුනේ. යලිත් මා සමග එකතුනවා රවීන්ද්‍ර පුෂ්පකුමාර. රවි දැන් රවි කියනවාද පුෂ්පේ කියනවාද? ගොඩක් අය කියන්නේ පුෂ්පේ කියලා. පුෂ්පේ තමයි ප්‍රසිද්ධ. හොඳ. ඔව් ජාලිය ඇත්තටම චිලාව් මේරියන්ස් ක්‍රීඩා සමාජයට මේ තරඟේ ජයග්‍රහණය කරන්න නම් හොඳ ලකුණු හොඳ සම්බන්ධතාවයක් පළවෙනි කඩලුව වෙනුවෙන් ලබා ගත යුතුයි. අපි දන්නවා කළුතර ක්‍රීඩා සමාජයේ හොඳ පන්දු යවන්නන් සිටිනවා. ඔවුන්ගේ තරඟයේ NCC පෙර තරඟයේ NCC ක්‍රීඩා සමාජය සමග පැවති තරඟයේදී තමත් හොඳ තරඟයක් ඔවුන් NCC ක්‍රීඩා සමාජය සමග ක්‍රීඩා කරා. තික්ෂලෙඩි සිල්වා දමෝදරන් සමග ආරම්භක පිතිකරුවන් දෙදෙනා හැටියට ක්‍රීඩා පිටියට පැමිණ තිබෙන පන්දුර පහර එල්ල කිරීම සඳහා ලකුණු 141ක් ලබා ගත යුතුයි මේ තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා. මුල්ම පන්දුවට ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලොං ඔෆ් කලාපයෙන් ලකුණු 4ක් අත් කරගන්න. ඔය ඉතාමත් හොඳ ආරම්භයක් චිලාව් මේරියන්ස් ක්‍රීඩා සමාජයේ ආරම්භක පිතිකරුවා තික්සිල ඔහුගේ තාක්ෂණය අතින් ඉතාමත් හොඳට තිබ්බයි පහර ඔහු එල්ල කරන අවස්ථාවේදී තරම් හොඳ පන්දු රැකීමක් නෙමේ කළුතර ක්‍රීඩා සමාජයෙන් අපි දැක්කේ. දමෝදරන් පන්දුවට පහර එල්ල කරන. නිරංග රත්නායක පන්දියයි මේ කාර්යයේ නිරත වන්නේ. ඊළඟ පන්දුවට මිඩ් විකට් කලාපයෙන් පන්දුව එල්ල කරමින් එක ලකුණක් අත් කරගන්න. ලකුණු 5යි මුල් ලකුණු සංඛ්‍යාව. මේ වමත් පිතිකරුවා තික්ෂිලඩි සිල්වා. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයෙක් ඔහු ඉතාමත් තරුණ ක්‍රීඩකයෙක් ගාල්ලේ මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව හදාරලා චිලාව් මේරියන්ස් කණ්ඩායමට ඉතාමත් අවශ්‍යම ක්‍රීඩකයෙක් 2020 තරඟාවලිය දිහා බැලුවම ඔහුට ආවේනික වෙච්ච තරඟ 2020 තරඟ. හොඳින් ආරම්භක පන්දු යවන්නේ හැටියට පන්දු යැවිය හැකි. ඒක වටිනා සම්පතක් ආරම්භක පිතිකරුවෙක් ආරම්භක පන්දු යවන්නේ හැටියට එකම ක්‍රීඩකයෙක් ලෙස ක්‍රියාත්මක වීම. ඇත්තටම ජාලි අපි එතරම් හොඳ දෙයක් නෙමෙයි මේ ආරම්භක පන්දු යවන්නම් දඟ පන්දු යවන්නන් ආදර්ශ කර ගැනීම කළුතර ක්‍රීඩා සමාජයේ සිටින හොඳ වේග පන්දු යවන්නන් කිහිප දෙනෙක්. මොකද අලුත් පන්දුවෙන් ඔහුන්ට මොකද මේ තනතිල්ල බ්ලූම්ෆීල්ඩ් තනතිල්ල කියන්නේ සාමාන්‍යයෙන් වේග පන්දු යවන්න ඉතාමත් හොඳ තනතිල්ල. ඊළඟ පන්දුවට පහරක් එල්ල කිරීමට උත්සාහ කළ පිටේ කෙළවරක වැඩි පන්දුව ෆයින් ලෙග් කලාපයට ඇදී එන විට එක ලකුණක් ලබා ගැනීමට මෙන්න උත්සාහ කළා. ජාලිය ඇත්තටම මේ තනතිල්ල දිහා බැලුවම පිතිකරුවන්ට සහ වේග පන්දු යවන්නන්ට ඉතාමත්ම හොඳ තනතිල්ලක්. ඉදිරියට පැමිණ ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ඉහළින් පන්දුව ඇදී එන්නේ ලකුණු 6යි. ඔව් අපි පෙර පැවසුවා වගේ ජාලිය ඇත්තටම කළුතර විනිශ්චයකරු දැන් සංඥා කරනවා ලකුණු 6ක් හැටියට. ඉතාමත්ම හොඳ ලකුණු 6ක් ඔහු ලබාගත් ආකාරය ඉතාමත් හොඳ. අපි දකිනවා සාමාන්‍යයෙන් දඟ පන්දු යන ක්‍රීඩා කිරීමේදී ඔබගේ පාද චලනය හොඳට තිබිය යුතුයි. ඒ අවස්ථාවේදී මම දකිනවා ඇත්තටම මේ කළුතර ටවුන් ක්‍රීඩා සමාජයේ විතරක් හොඳ දෙයක් නෙමෙයි ඔවුන් කරන්නේ. මොකද මේ අලුත් පන්දුවෙන් පන්දු රැකීමත් අපි දකින්නේ ඇත්තටම තරුණ කණ්ඩායම පළපුරුදු අතින් තමත් කිසිම පළපුරුද්දක් පෙන්눔 කරන්නේ නැහැ අපිට.
ඕවර් ත්‍රෝ එකෙන් ලකුණු 5ක් ලැබිය යුතුයි. ප්‍රථම ලකුණු ලබා ගැනීම තමයි එල්ල කළේ. ඉන් අනතුරුවයි පන්දුව 4 සීමාව ඉක්මවා ගියේ. මේ පුනරූපණය මේ ප්‍රථම ලකුණු ලබා ගැනීමේ තමයි ත්‍රෝ එක ආරම්භ කරන්නේ. නිසා ඒ අවස්ථාවේ සිට තමයි බලන්නේ. ඕවර් ත්‍රෝ එකෙන් ලකුණු 5ක් හිමි විය යුතුයි. අපි දිනේෂ්ගෙන් විමසා බලමු ලකුණු තත්ත්වය. එතරම් හොඳ ආරම්භයක් නෙමෙයි කළුතර ක්‍රීඩා සමාජයේ පන්දු යවන්නන් සහ පන්දු රකින්න මේ තමත් අඩු ලකුණු සංඛ්‍යාවක් 140ක් වෙනි අඩු ලකුණු සංඛ්‍යාවක් තමන් ලබා ගත්තේ මේට වඩා හොඳට ආරම්භය දිය යුතුයි ප්‍රබල චිලව් මේරියන්ස් කණ්ඩායම හමුවේ. මුල් පන්දුවරේ අවසන් කරන විට ලකුණු 16ක් ලබා ගත්තා. ඒදී ලකුණු 4ක ප්‍රධානයකුත් සිදු වුණා. ඕවර් ත්‍රෝ එකකින්. තෙක්ෂිල ලකුණු 11යි. රෝහිත් දමෝදරන් ලකුණු 5ක් ලබාගෙන 141ක් ජයග්‍රාහී ඉලක්කය. විහඟ කල්හාර පන්දු යෑම සඳහා පන්දුව බාරගෙන තිබෙන. මගේ ඔෆ් ස්ටම්ප් එක පැත්තෙන් පන්දු යොමු කරනවා බෑක්වර්ඩ් පොයින්ට් වෙත ලකුණක් නැහැ. ඔව් මේ පිටියේ සකසා තියෙන ආකාරයට ජාලිය අපිට හැඟෙන්නේ වේග පන්දු යන්න පිටිකරුවා දෙසට තමයි පන්දු යොමු කරන්න වෙන්නේ. මොකද අපි දන්නා ෂෝට් ෆයින් ලෙග් ඩීප් ස්ක්වයර් ලෙග් රඳවාගෙන නැහැ. ඉතින් අපි විශ්වාස කරන්න පුළුවන් මේ පන්දු යන්න කඩුල්ල දෙසට පමණයි පන්දු යන දිශාව අපිට හිතන්න පුළුවන්. මොකද මේ වගේ අවස්ථාවකදී පිටිය සකසලා තියෙන අවස්ථාවකදී ඒ තමයි වෙන්නේ. දී පොයින්ට් කලාපයට පන්දුව එල්ල කරමින් දෙවන ලකුණ කරාත් පිටිකරුවන් පැතිමාරු කරගන්න. ඉතාමත් හොඳ දිවීමක් කඩළු අතර චිලව් මේරියන්ස් කණ්ඩායමේ ආරම්භක පිටිකරුවන් දෙදෙනා. මගේ ඔෆ් ස්ටම්ප් පැත්තේ මේ පන්දුව යොමු කරනවා ඩීප් පොයින්ට් වෙත ඉක්මන් ලකුණක් ප්‍රථම පන්දුව වේගයෙන් දිව ගියා. මෙන්න ඒ නිසාම දෙවන ලකුණ කරාත් යාමට අවශ්‍ය වටපිටාව සකසා ගන්නවා. 18යි කිසිවකුරු දැවි චිලව් මේරියන්ස් කණ්ඩායම උන් හබායන ඉලක්කය 141ක්. ඉතාමත්ම හොඳ පාරක් ඩීප් මීඩ් ඩිගට් කලාපයට ඔහුගේ පන්දුව ඒ කියන්නේ අපි දැක්කා ඔහු පිටිකරුවත් යම් කිසි පාද චලනයක් ඉතාම හොඳින් කරලා තමයි පාර එල්ල කරන්නේ. තරමක් ගුවනේ පන්දුව තිබුණා. නමුත් උඩ පන්දුවක් ලෙසින් රකින්න හැකියාවක් නැහැ. අලංකාර ෆ්ලික් කිරීමක්. ඔව් ඇත්තටම ජාලිය තීක්ෂල ගැන පොඩ්ඩක් කතා කරොත් ඔහු ගාල්ල මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව හදාරලා ඔහුගේ ක්‍රිකට් ක්‍රීඩාව ක්‍රීඩා කරන ආකාරය දිහා බැලුවම විලාසය දිහා බැලුවම ඔහුට ආවේනික වෙච්ච 20 තරඟ ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් හැටියට අපිට පේන්නේ ජාලිය. විශේෂයෙන්ම මම ඊට පෙරත් සඳහන් කළා ඔහුට ආරම්භක පිටිකරුවෙක් ආරම්භක පන්දු යවන්නේකට ක්‍රීඩා කිරීමේ අමතර වාසියක්. විශේෂ අපිට මතකයි අතීතයේදී මනෝජ් ප්‍රභාකර් කියලා ක්‍රීඩකයෙක් සිටියා ඉන්දියාවේ. ඔහු ආරම්භක පිටිකරුවෙක් සහ ආරම්භක වේග පන්දු යවන්නෙක් හැටියට ක්‍රීඩා කළා. සනත් ජයසූරිය නිසාම ඔහුට ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගන්නත් සිදු වුණා. ඔව් සනත් ජයසූරිය නිසා ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්ත ක්‍රීඩකයෝ ලෝකෙ සෑම රටකම සිටිනවා. ජාලිය ඔහු ක්‍රීඩා කරපු විදිහට මා නම් දැක්කේ නෑ. තවමත් ඒ වගේ ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකාවේ සහ ලෝකෙ බිහි වෙලා තියෙනවා කියලා ක්‍රිකට් ක්‍රීඩාව උඩු යටිකුරු ක්‍රීඩකයෙක් හැටියට විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව ඉහළම තත්ත්වයක තියන්න ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක්. මෙයත් තරම් හොඳ පන්දු යැවීමක් නෙමෙයි මේ දක්ෂ කඩළු රැකීමක් කොහොමද? තමත් දක්ෂ කඩළු රැකීමක් ඒ අවස්ථාවේදී. විශේෂයෙන්ම මම සඳහන් කළා මනෝජ් ප්‍රභාකර් පිළිබඳ ඒ තරගයේදී පන්දු 20 ලකුණු 50 පන්දුවර 3යි පන්දු 3කින් ලකුණු 50 වාර්තා කරනවා ජයසූරිය සහ කළුවිතාර. ඔව් එය තමයි ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව උඩු යටිකරු කරපු අවස්ථාවක් 1996 ලෝක කුසලානේ අපිට හොඳ නායකයෙක් හිටපු නිසා අපි ලෝක කුසලානේ ජයග්‍රහණය කරා. ඇත්තටම සනත් ජයසූරිය කළුවිතාරන තමයි ශ්‍රී ලංකාවේ සහ ලෝකේ පළවෙනි පන්දු වාරය ඇතුළත ඉතාමත් ප්‍රහාකාරී වේගයෙන් ලකුණු ලබා ගැනීම ආරම්භ කරේ.
පන්දු ඕවර දෙකක් අවසන්. Chilaw Marians කණ්ඩායම ලකුණු 23යි කිසිවකු නොදැයි. පන්දුර දෙකක් අවසන් කරන විට Chilaw Marians කණ්ඩායම ලකුණු 23යි කිසිවකු නොදැවි. ඔහුගේ හඹායන ඉලක්කය 141ක් මා සඳහන් කළා පුෂ්පෙත් සමග සනත් ජයසූරිය එදා මනෝජ් ප්‍රභාකරට පහර දුන්න ආකාරය. එදා පුෂ්ප මට මතකයි මනෝජ් ප්‍රභාකර වේග පන්දු යවන්න අවසානයේ දඟ පන්දු යවන්න පටන් ගත්තා. ඒත් පාලනය කරන්න බැරුව. ඒ වගේ තමයි වෙන්කටීස් ප්‍රසාද් තේරීව ජයසූරිය එල්ල කරන ලද පහරවල් අපට සිහිපත් වෙනවා. ඉතින් මේ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයේ නියෝජනය කළ ක්‍රීඩකයෙක් සනත් ජයසූරිය නායකත්වයේ දරූ ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකාවේ වුණක් නෙවෙයි ඔහු ලෝකයේම විශේෂයෙන්ම අතීතයේදී ජයසූරියගේ රට කියා ශ්‍රී ලංකාව හඳුන්වන තරම් පෙළඹුණා. ඔව් ජාලි ඇත්තටම ඔහු ශ්‍රී ලංකාව වෙනුවෙන් කරපු මෙහෙවර අපි තාමත් අගය කරලා සලකන්න. මොකද ඔහු තමයි ඇත්තටම ශ්‍රී ලංකාවේ සහ ලෝකයේ ක්‍රිකට් ක්‍රීඩාව වෙනස් කරේ. විශේෂයෙන්ම තාමත්ම වේගෙන් ලකුණු ලබා ගැනීම ආරම්භ කරේ සනත් ජයසූරිය. බිලඟ පන්දුවේ ඉදිරියට පැමිණ ලොෆ්ටර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන උඩ පන්දුවක් ලෙසින් පන්දුව ඇදීන්නේ රැක ගන්නවා. ඒ සමගින් ප්‍රථම විකට්ටුව බිඳ වැටෙනවා Chilaw Marians කණ්ඩායමේ රෝහිත් දමෝදරන් මේ දැන් ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා ලකුණු 5කට. ඔව් අපි බලමු ඇත්තටම ඉතාමත්ම ඔහු වේගෙන් එල්ල කරන්න හැදපු පහරක් පිටේ තරම් හරියට වැදුන්නේ නැහැ ජාලි. ඒකයි මම හිතන්නේ. ඔහු අනිත් එක රෝහිත් ඔහු සීමාවට පැමිණියේ නැහැ මේ අවස්ථාවේදී පන්දු පහර දෙන අවස්ථාවේදී. ලකුණු 24 දී ප්‍රථම විකට්ටුව පන්දුර දෙකයි පන්දු දෙකක් තුල රෝහිත් දමෝදරන් ප්‍රේක්ෂකෙට තරම් පුරු නමක් නොවේ. ඔහු ඉන්දියානු ජාතිකයෙක්. Chilaw Marians කණ්ඩායම නියෝජනය කරන. ඔහු ලොෆ්ට් ඩෝන් ඩ්‍රයිව් පහරකට උත්සාහ කරන්නේ. පන්දුව සෑහෙන ගුවනේ තිබුණා. පහසුවෙන් පන්දුව යටට පැමිණ උඩ පන්දුවක් බවට පරිවර්තනය කරගත්තා කාර්යවසම්. ඒ අනුව ලකුණු 24 දී ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා. මේ ආකාරයෙන් කඩළු බිඳගෙන තමයි කළුතර TC තරගයට අවතීර්ණ විය යුත්තේ. විශේෂයෙන්ම ජාලිය ඇත්තටම කළුතර ක්‍රීඩා සමාජයට මේ තරගයේ ජයග්‍රහණය කරන්න ප්‍රබල Chilaw Marians කණ්ඩායම පීතිකරුවන් දවා ගත යුතුයි තාමත් ඉක්මනින්. මොකද 140ක් වෙනි කෙටි ලකුණු සංඛ්‍යාවක් තියෙන නිසා අපි දන්නවා Chilaw Marians කණ්ඩායමේ ප්‍රබල ප්‍රීතිකරුවන් රසක් සිටිනවා. කළුතර ක්‍රීඩා සමාජය අපි දැක්කා ඔවුන් NCC ක්‍රීඩා සමාජයේ සමග තාමත් හොඳට දස්කම් අතර හිටියා. අපි විශ්වාස කරන්න පුළුවන් Chilaw Marians කණ්ඩායමේ ප්‍රබල ප්‍රීතිකරුවන් ඉතා අඩු ලකුණු සංඛ්‍යාව දවා ගනී කියලා. ලකුණු 24යි එක් කඩුල්ලකට දැවේගිය ක්‍රීඩකයා රෝහිත් දමෝදරන් ලකුණු 5ක් ලබා සිටියේදී පන්දු 4කට පමණයි ඔහු මුහුණ දුන්නේ. සජිත්‍ර සේනානායක පැමිණ තිබෙනවා පන්දුවට පහර එල්ල කිරීමේ කාර්ය සඳහා. සජිත්‍ර සේරසිංහ සමාවන සජිත්‍ර සේනානායක SSC කණ්ඩායමේ නායකයා. මේ සජිත්‍ර සේරසිංහ කොළඹ නාලන්දාව නියෝජනය කළ ප්‍රබල ක්‍රීඩකයෙක්. එක්ස්ට්‍රා කව කලාපයට පන්දු යොමු කරමින් ජාලි ඔහු තමයි තුන්වෙනි දින තරඟවලදී වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගත්ත 4 දින සහ 3 දින සහ 4 දින තරඟවලදී වැඩිම ලකුණු සංඛ්‍යාවක් ලබා ගත්ත ක්‍රීඩකයා. ඔහු ශ්‍රී ලංකාවේ කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩා. අපි බලමු ඔහු 20 තරඟය කොහොම ක්‍රීඩා කරයිද කියලා. ඔහු ඇත්තටම ඉතාමත් හොඳ පිතිකරුවෙක්. මේ වගේම හොඳින් පන්දු යවුවේ හැකි. Chilaw Marians කණ්ඩායමේ මේ ජයග්‍රහණය කිරීමට නම් මේ දෙදෙනා හොඳ ලකුණු සම්බන්ධතාවයක් ලබා ගත යුතුයි. මෙන්න පහරක් එල්ල කරනවා ගුවනේ පන්දුව තිබෙන්නේ. තවමත් පන්දුව ගුවනේ ක්‍රීඩකයෙක් ස්ථානගත වෙනවා. අත හරිනවා උඩ පන්දුව. උඩ පන්දුව එන දිශාව හරියට අවධානය යොමු කරන්න. අපි සාමාන්‍යයෙන් තාක්ෂණයේ උඩ පන්දුව රැක ගැනීමේ තාක්ෂණය ඔහුගේ තිබෙන අපි දන්නවා සාමාන්‍ය ගුවනේ තියෙන උඩ පන්දුව ඉතාමත් වේගයෙන් පැමිණ තමන්ගේ බැලන්ස් එක හොඳට තබා ගත යුතුයි. අපි දැක්කේ නෑ පන්දු රකින්නාගේ බැලන්ස් එක. පසින්දු මදුෂාන් මෙන්න පුනරූපණය ඔහු පන්දුව අතට ගන්න මෙන්න එනවා. නමුත් සාමාන්‍යයෙන් අපි කියනවා ජාලිය ඔය වගේ උඩ පන්දුවක් රැක ගැනීමේ තාක්ෂණය ඉතාමත් හොඳට තිබේ. වේගයෙන් පන්දුවට ඇවිල්ලා සමන් පන්දුව දෙස සිටිය යුතුයි. මොකද හොඳ බැලන්ස් එක සිටිය යුතුයි ප්‍රථමයෙන්. ඊට පස්සේ තමයි පන්දුව දෙස
ඇස් දෙක යොමු කරලා ලබා ගත යුතුයි. මේ වගේ තරඟයකදී මේ වගේ උඩ පන්දු ගිලිහන්න බෑ. මොකද මේක ප්‍රීමියර් තරඟාවලියක් ප්‍රීමියර් ක්‍රීඩා සමාජ දෙකක් ක්‍රීඩා කරන්නේ. ඒ අතරතුරේ ලකුණු 6ක් අත් කර ගන්නවා. තික්ෂිල ඉතා මැනවින් ක්‍රියාත්මක වුණා. පන්දු 12කට මුහුණ දෙමින් ඔහු ලකුණු 26 ලබාගෙන තිබෙන්නේ. ඉතින් ඒ තරගයේ බලන්න පැහැදිලිව ඒ උඩ පන්දුව ගිලිහි යාම තුල වෙනසක් සිදු වෙනවා. 6 පහරක් ඉනානතුරුව පන්දුවේ. අනිවාර්යයෙන්ම සචිත්‍ර වගේ සේරසිංහ වගේ ක්‍රීඩකයෙක්ගේ උඩ පන්දුවක් ගිලිහි යාම ඇත්තටම කළුතර ක්‍රීඩා සමාජයට චිලෝ මේරියන්ස් ක්‍රීඩා සමාජයට ලබා දෙන්න තිබුණු පීඩනය මගහැරී යාමක් තමයි අපි දකින්නේ. ඊළඟ පන්දු තමාගේ ලෙග් ස්ටම්ප් එක පැත්තේ පත්වන විට වයිට් ලොං ඔන් කලාපයට එල්ල කරමින් එක ලකුණක් අත් කර ගන්නවා. ඒ සමගින් නිමාව දකිනවා තරගයේ තුන්වන පන්දුවරේ චිලෝ මේරියන්ස් කණ්ඩායම ලකුණු 33යි එක කඩුල්ලකට හොඳ වේගයක් එක් පන්දුවරේ ලකුණු 11ක වේගයක් රඳවාගෙන තිබෙනවා. ඔව් ඊටමත්ම ලකුණු ලබා ගැනීමේ වේගය ඊටමත් හොඳයි චිලාව මේරියන්ස් කණ්ඩායම. ඇත්තටම ජාලීය කළුතර ක්‍රීඩා ටවුන් ක්‍රීඩා සමාජය කියන්නේ තරුණ ක්‍රීඩකයන් රසක් ක්‍රීඩා කරන විශේෂයෙන්ම පාසල් ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ සහ අවුරුදු 20 21 22 23 ක්‍රීඩකයෝ තමයි ගොඩක් ක්‍රීඩා කරන්නේ. ඉතින් ඔවුන් ලබා ගන්න පළ පුරුද්ද මේ තරඟාවලියේදී ඔවුන්ට ඉදිරියේ ඊටමත්ම හොඳයි. නිලුෂාන් නෝනිස් ඉතා පළ පුරුදු ක්‍රීඩකෙක්. ඔහු තමයි නායකත්වයේ දරන්නේ. දැන් වමත් පිටිකරුවා තික්ෂිල ඩි සිල්වා ඉදිරියට පැමිණ ඔෆ් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. පන්දියව ක්‍රීඩකයා පස් කරමින් පන්දුව ඇදින විට පාසුවෙන්ම ලකුණක් අත් කරගන්න. විහඟ කල්හාර පන්දියයි මේ කාර්යයේ නිරත වන්නේ. සචිත්‍ර සේරසිංහ තමාගේ ආරක්ෂක එල්ලය සකසා ගන්නවා. තමත් පළපුරුදු අත්දැකීම් සහිත ක්‍රීඩකයෙක්. තරමක් දේහධාරී ක්‍රීඩකයෙක්. උස තිබුණා නම් මට සිහිපත් වන්නේ ඉන්සමා මුල් හක්. ඇත්තටම ඔහුගේ තාක්ෂණය ඉතාමත් හොඳයි. අපි බලමු 2020 මොකද ජාලි 2020 ක්‍රීඩා කිරීදී තමන්ගේ තාක්ෂණය හොඳට තිබිය විශේෂයෙන්ම තමන්ගේ S2 හොඳ S2ක් තිබිය යුතුයි පන්දුවට පහර දෙන අවස්ථාවේදී. මොකද සෑම පන්දුවකටම ඔබ පහරවල් එල්ල කරන්න තමයි මේ ක්‍රීඩාව හැදිලා තියෙන්නේ. මොකද ප්‍රේක්ෂකයෝ කැමති 6 පහරවල් 4 පහරවල් දැක බලා ගන්න. මේ වේගවත් ක්‍රීඩාවක් හැටියට තමයි ටෙස්ට් ක්‍රිකට් වලින් මිදලා එක් දින ඉන්න අනතුරුව 2020. ඔව් ඇත්තටම අපිට දකින්න පුළුවන් යම් කිසි ප්‍රේක්ෂක සංඛ්‍යාවක්. මොකද මේ බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයේ තිබෙන්නේ ඊළඟ පන්දුව පිටතට ලබාගෙන වයිඩ් ලොං ඔන් කලාපයෙන් යොමු කරනවා. දක්ෂ පන්දු නතර කිරීමක් අනර්ග පන්දු නතර කිරීමක් ක්‍රීඩා පිටියේ අපට දක්නට ලැබෙන්නේ. ඔහු සෑහෙන පියවර ප්‍රමාණයක් දිවාවා. ඊටාත්ම හොඳ පන්දු රැකීම බලමු. රූප රාමු දිහා වූ සෑහීමකට පත් වෙන්න පුළුවන්ද කියලා අපිට පන්දු රැකීම මං හිතන්නේ ඊටාමත් හොඳ පන්දු රැකීමක්. මා දුටු ආකාරය ඊටාමත් විශිෂ්ට පන්දු රැකීමක්. ඔහු පන්දුව නතර කරනවා 4 සීමාව ආසන්නයේදී සිරුර 4 සීමාවෙන් පිටතට ගමන් කරනවා. ඉන්පසුව යලිත් ඔහු පැමිණෙනවා. ඔව් මේ අවස්ථාව නම් අපිට කියන්න අමාරු ප්‍රතිරූප තමයි අපි දකින්නේ. ඇත්තටම ඉතාමත්ම හොඳ පන්දු රැකීමක් කළුතර ටවුන් ක්‍රීඩා සමාජයේ පන්දු රකින්න මේ අවස්ථාවේදී. දීපල් ගුණවර්ධන තමයි අද රූපවාහිනී විනිශ්චයකරු හැටියට කටයුතු කරන්නේ. මේ ප්‍රතිරූපෙන් නම් ඔය රූපයෙන් බලන්න අමාරුයි ඇත්තටම. නමුත් අර සජීව ලයිව් දුටු අවස්ථාවේ මා දුටුවා පුෂ්පේ පන්දුව 4 සීමාව. අප දෙදෙනා විස්තර ප්‍රචාරය කරන ඉදිරියෙන් තමයි ඔහු ඒ පන්දු රැක්කේ. ඔබ අපි පැහැදිලිවම දැක්කා ඉතාමත් හොඳ පන්දු රැකීමක්. නමුත් රූපවාහිනී විනිසුරට පැහැදිලි දසුන් ලැබිය යුතුයි. දීපල් ගුණවර්ධන විනිශ්චයකරු 4 පහරක් හැටියට සංඥා කළා. ඔව් ඉතාමත් අවසනාවන්තයි කළුතර ක්‍රීඩා සමාජයේ පන්දුර මම ඒ ප්‍රතිරූපයෙන් නම් අපිට කියන්න බෑ 4 සීමාව ඉක්මවා ගියා කියලා. නමුත් තුන්වෙනි විනිශ්චයකතුමා ගේ සංඥා කරා 4ක් කියලා. ඉදිරියට පැමිණ පහරක් එල්ල කිරීමට උත්සාහ කිරීමේදී පිටේ කෙළවරක වැදී පන්දුව ඇදිනවා 4 සීමාව වෙත. ලකුණු 4ක් කඩුල්ලට පිටුපසින් අත් කරගන්න.
ඔව් මේ ක්‍රීඩකයා ඇත්තටම පිටිය සකසා තියෙන ආකාරයට නෙමෙයි පන්දු යවන්නේ. අපි දන්නා ෂෝට් තර්ඩ් ෂෝට් ෆයින් ලෙග් ක්‍රීඩකයෝ ඉදිරියේ සිටින විට පිටිකරුවාට ඉඩ දෙන්න බෑ ක්‍රීඩා කරද්දී. මොකද මිස් වෙන තමන්ගේ පිටි ධාරයේ වදින පන්දුවත් යන්නේ හතරේ සීමාවට. ඉතින් අපි ඩීප් තර්ඩ් මෑන් කලාපයෙන් මෙවර ෂෝට් තර්ඩ් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දු වැදීගේ හතරේ සීමාව දක්වා පිට හතරේ පහරවල් දෙකක් එල්ල කරා සචිත්‍ර සේරසිංහ. අලංකාර ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා බිම දිගේ පන්දු වැදීෙන් ලොංග් ඔන් වෙත එක ලකුණක් අත් කරගෙන මම ප්‍රවේශමෙන් කියන්නේ සචිත්‍ර සේරසිංහ. මොකද සචිත්‍ර සේනානායකත් සිටිනවා ශ්‍රී ලංකාව නියෝජනය කර දක්ෂ ක්‍රීඩක ඔහු SLC කණ්ඩායමේ නායකත්වයේ දරන්නේ ප්‍රබල දඟ පන්දු යවන්නේ. ඒ වගේ ඔහුටත් හොඳ ප්‍රතිකරණ හැකියාවක් තිබෙනවා. ඔව් ඇත්තටම අපි සෑම දෙයකින්ම ප්‍රවේශම් විය යුතුයි දාලි. ලකුණු 43යි එක් කඩුල්ලකට මේ හතරවන පන්දුවරේ අවසන් පන්දුව යොමු කිරීමට සූදානම් වන මොහොත. තමාගේ ඔෆ් ස්ටම්ප් එක පැත්තෙන් යොමු කරනවා ඩීප් පොයින්ට් වෙත එක ලකුණක් අත් කර ගන්නවා. ඒ සමගින් නිමාව දකින්නවා තරඟේ හතරවන පන්දු ඕවරේ චිලව් මේරියන්ස් කණ්ඩායම 44යි එක් කඩුල්ලකට. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන අන්තර් සමාජ ප්‍රමුඛතම 2020 තරඟාවලියේ චිලව් මේරියන්ස් කණ්ඩායම සහ කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම අතර බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ මේ තරගය පැවැත්වෙන ලකුණු 44යි චිලව් මේරියන්ස් කණ්ඩායම එක් කඩුල්ලකට. ඔව් ඇත්තටම චිලව් මේරියන්ස් කණ්ඩායම මේ ජයග්‍රහණය උඩ පන්දුවක් ඇත්තටම කළුතර ක්‍රීඩා සමාජයේ පන්දු රකින්න ඉතාම එච්චරම් හොඳට පන්දු රකින්නේ නැහැ. ඉතාමත් අඩු ලකුණු සංඛ්‍යාවක් දීලා තියෙදි ජාලිය මේ වගේ උඩ පන්දු අනිවාර්යයෙන්ම රැකගත යුතුයි. උඹට ජයග්‍රහණය කරන්න අවශ්‍ය නැහැ. පොල් කිරීමක් කරද්දී ෂෝට් මිඩ් විකට් කලාපයේ පහසුවෙන් රැක ගැනීමට තිබූ පන්දුවක් ගිලිහි යන්නේ. ඉතින් දැන් සචිත්‍ර සේරසිංහගේ උඩ පන්දුවක් අතහැරියා. මේ ක්‍රීඩකයන් දෙදෙනාම ඉතාමත් පහසු උඩ පන්දු ලබා දුන්නා. මේ වගේ තරඟයකදී මේ වගේ තරඟාවලියක් ක්‍රීඩා කරද්දී පන්දු රැකීම ඉතාමත් හොඳට තිබිය යුතුයි ජාලිය. නැවතවරක් මෙන්න පන්දුවන නිසියාකාරයෙන් රැක්ගත්තේ නැහැ හතරේ සීමාව ආසන්නයේදී. හතරේ සීමාව ඉක්මවා යනවා. ලකුණු 4යි පිට පන්දු දෙකකදී දුර්වල පන්දු රැකීම් දක්නට ලැබෙනවා. මේ පුනරූපණය ඉදිරියට පැමිණ ඔන් ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ ලොංග් ඔන් කලාපයට. ලොංග් ඔන් කලාපයේදී පහසුවෙන් පන්දු වෙන මාවතට පිවිසෙනවා. ජාලිය ඇත්තටම අපි දකින්නේ පාසල් කණ්ඩායමක් පන්දු රකින්න ආකාරයට පාසල් කණ්ඩායමක් මෙතරම් තාවත් උඩ පන්දුවක් ඇත්තටම මේ නොවිය යුතුයි. මේ වගේ තරඟයකදී ප්‍රීමියර් ක්‍රීඩා කරද්දී පන්දු යවන්නට ලොකු අසාධාරණයක් සිදු වෙනවා. තමත්ම ඔහුගේ උද්‍යත් හිස මත තබාගෙන පහත් වෙනවා. කුමක් කරන්නද යන ප්‍රශ්නය තමයි උන්ට උදාවන්නේ. ලකුණු 54යි එක් කඩුලකට යනු ලකුණු 50 වාර්තා කර ගන්නවා චිලව් මේරියන්ස් කණ්ඩායම. මෙන්න මේ පුනරූපණය ඔහු ගුවනේ සිටින්නේ. එය නම් තරමක් අපහසුයි පෙර පන්දු හා සසඳා බලන විට. නමුත් රැකගත යුතු පන්දු. ඔව් ඇත්තටම මේ රැකගත යුතුයි. මේ වගේ තරඟාවලියක් ක්‍රීඩා කරනවා නම් අපි ඊළඟ පන්දුවර ස්වීප් පාරක් එල්ල කරනවා ඩීප් බෑක්වර්ඩ් ස්ක්වාලික් කලාපයෙන් හතරේ සීමාව ඉක්මවා යනවා. පිට එල්ල කරන ලද තුන්වන හතරේ පහර තික්ෂිල බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටිය වර්ණවත් කරනවා. ඔව් ඇත්තටම ඔහු ඉතා වාසනාවන්ත ක්‍රීඩකයෙක්. මේ අවස්ථාවේදී අපි දැක්කා කළුතර ක්‍රීඩා සමාජයේ පන්දු රකින්නම් ගෑතින් ඉතාමත් පහසු උඩ පන්දු ගිලී යනවා. ඇත්තටම ජාලිය මේ වගේ තරඟයක් ක්‍රීඩා කරද්දී මේ වගේ පන්දු රැකීම් අපිට ඇත්තටම දකින්න නොලැබිය යුතුයි. මොකද මෙන්න යලිත් වරක් පහරක් එල්ල කරන ඔහුටත් පන්දුව නිසි ආකාරයෙන් රැක් ගන්නට අවසර ලැබුණේ නැහැ. එක ලකුණක් අත් කර ගන්නවා. පන්දු 50 ලකුණු 50 වාර්තා වුණේ පන්දු 26කින්. හතරේ පහරවල් 4ක් සහ හයේ පහරවල් 2ක් එල්ල කළා. දිනේෂ් කුමාර ලකුණු සටහන් කරු ඔබට බොහොම ස්තුතියි. මේ තරගාවලිය පුරාවටම අප සමග රැඳී සිටිනේ දිනේෂ් කුමාර ලකුණු සටහන් කරු හැටියට. මේ පන්දුවේ අතහැරීම පස්වද පන්දුවේ අවසන් පන්දු.
සෙවෙන් පන්දුව ඉදිරියට පැමිණ ස්ථානගත කරනවා මිඩෝන් කලාපයෙන්. පහසුවෙන්ම ලකුණක් අත් කරගන්න. මේ පන්දු ඕවරය තුල වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීමට සමත් වුණා. පන්දුවර 5ක් අවසන්. චිලාව් මේරියන්ස් කණ්ඩායම ලකුණු 60යි එක් කඩුල්ලකට. කෙවින් අවිෂ්ක ගුණවර්ධන සමග සූදානම්ෙන් මෙතෙන් සිට ඉංග්‍රීසි භාෂයෙන් විස්තර ප්‍රචාරය ගෙනෙන. Right, welcome back to the Bloomfield Cricket and Athletic Club. The Chilaw Marians chasing this target down at breakneck speed. They don't want to, it seems like they have a flight to catch or a bus to catch. It seems like the speed that they're going at. Striking it well over 10 runs and over. For the loss of just the 1 wicket and still 1 over left here in this mandatory power play. I'm flanked, of course, by Avishka Gunawardena. How are you today? Good, warm, sweaty, warm afternoon. Kalutara has let themselves down when it comes to fielding. Yes, there's perhaps no one feeling the heat more than the boys from Kalutara right now. A couple of drop chances, some sloppy fielding, ground fielding as well. At the break, Garman I was talking about how important fielding is and how important to get a half a chance, a run out, whichever way you can contribute up. When you're defending a model score like 140, you can't miss these chances. And there's no chance of them winning this game. We'll take a look at this delivery. Lofted on the offside. Again evading the fielder and trickling away. Will it get to the boundary? No, it won't. It slows down. The fielder recovers well in the end. Didn't time it as much as he wanted it to. Hitting the toe of the bat. Yes, it was always going away from him. In the end, you'd have to say well bowled, taking it away from the left-hander. Again, lofted. They're not afraid to take the aerial route, and it's paying off. A half century at a really quick time for Thikshila. Just 22 deliveries, leading the charge here, leading this chase. Has been doing pretty well in the last 12 months. Thikshila, we were in the last Mercantile tournament. I can remember. I think he was the man of the series. Got a lot of runs. Again, lofted this time. That's the a fielder. biggie. Yes, you're absolutely right. The fielder had you could just watch it sail over his head. It could do nothing about it. So they're in a hurry. Are the Chilaw Marians. Thikshila will just talk about his half century, 5 fours and 2 sixes in there, coming up in 22 deliveries in just under half an hour. And it must be said that there was no chance of Kalutara winning this game without bowling out the Chilaw Marians. But they've let themselves down terribly in the field. Again, lofted. This time a boundary. Pretty much easy pickings. They're making a mockery of this target now. The run rate well below 5, as the required run rate well below 5 as well. So Kalutara have really let themselves down in the field. I'm sure they want to get their run rates up as well, because this group is pretty much every game is important for the next even for NCC and Ragam. It's a very crucial game. Absolutely, it's a battle between the first and third place teams currently. A win here, a loss there could see any of these teams in the top 3 or 4 interchange places with each other. That brings us to the end of the over. The power play is done 79 for 1 after 6 overs. You doing any radio work business? Yeah. Still at Red. Still at Red? Yeah.
Right, welcome back to the grounds. Thixila De Silva on absolute fire. Sachi Singh has had nothing to do at the other end, just being a virtual spectator. But yes, they don't really need to do anything fancy, don't need to do anything silly to chase his target down. Sarah Singh has been brilliant throughout the season, hitting almost just above 900 runs, I think, and it's taken close to 40 wickets. Earned himself a contract with Sri Lanka Cricket. There's one to watch out for then is Sachi Singh. It's been around for a while. More sloppy work out in the covers. This is embarrassing now, really. The Kalutara Town Club really letting themselves down in the field. Straightforward fielding opportunity, just goes right through him. That's one area they can actually compete with. I mean, of course, you expect Chilaw Marians to win the game and play better than Kalutara with their experience and with the names they got. But fielding is one area that Kalutara can really improve and really compete. Yes, absolutely right. Actually, they need to be on their toes, on their feet at all times when you're defending a total as low as this. But they've really let themselves down. Down the leg side, that's racing away. It's a quick outfield. Well, you don't hear this often, but that was well fielded. Lofted, not timed. One bounce to the fielder at long on. Of course, next game is a biggie. NCC versus Ragama. Yes, some big names in action in the next game. And a pretty important game for both teams as well. So Chilaw Marians, should they win this game, they will remain undefeated. Whereas NCC also currently undefeated. I must say it's been a pretty long season for these guys, and some more cricket to come with the one-day tournament, and the most important of them all, the provincial tournament, starts end of this month actually. It's a pretty long season for them. Season goes on till May. Actually, it's a 6-month long season. That's a tough grueling season, isn't it? It is. And pretty much they've had only a week's break in between all this. And from now onwards, up until Sinhalese New Year, they'll be playing cricket. And for that, they'll have a week off and they'll finish it off after that. Towards May, yes. So, yes, these players will have to look after their fitness levels very well and adjust to the different formats. We've had the longer format. Now it's down to the shorter formats. And then on to, as you mentioned, the provincial tournament as well. So Madhushan into the attack now to ball to Thixila. Thixila very sweep happy at the moment. And that was just absolutely... That came out the sweet spot.
you could hear the sweet sound of the bat. Absolutely, did make a very good sound off the bat, and it just sped away to the boundary. In fact, I believe the square leg umpire was in a little bit of trouble there. Yeah. Did well to get out of the way. Down the track, stumped, easily done in the end. Well, his adventurousness gets the better of him in the end. Chilaw De Silva has all but seen Chilaw Marians victory here, but he comes back for a very well compiled 74. Just smacked it to all parts of the ground. Of course, got some help from the fielders as well. Smart work there. The bowler holding it back and just outside the off stump. Not very smart batting, I would say, after getting a boundary of the first ball. Could have easily got 100 for himself if he had batted till the end. Nevertheless, very good innings. There you can see the ball turning away from him. It was always leaving him. But you'd have to say he's done his job. Has Chilaw De Silva gone now for 72, striking at well over 200 runs per 100 balls. They'll need any kind of help they can get. That's the Kalutara Town Club when it comes to taking wickets, especially. Seeing as that they've let themselves down in the field with about, I believe, somewhere around 3 drop chances and plenty more of 3 in 1 over. In fact. Yes, you can imagine the coach will have a stern talking to them after this game. We'll have a stern word about the fielding lapses. Skipper Jayasuri now into the attack and well into his work with this first delivery. That's a gift. Batsman any day. You get a full toss, first ball, waist high full toss. Thank you very much. Yes, you'd expect someone in the class of Shian Jayasuri to put that away as well. An absolute gimme delivery. And he certainly did oblige. A smart cricket there. Something Chilaw De Silva can take a leaf out of his captain's book. Exactly. Shian has come a long way from what he was. I think he has, with his experience, he has put down a lot of weight, and he's batting very sensibly right now. In the last 12 months or so, been working very hard with me, with the A team, and in the last couple of tours he did pretty well. And but I would say he's in the right path. How far would you think he is from a recall into the national side then? Pretty much he's ready to play now. To me, it's just that he has to find a way in. Who he's going to replace? That's the thing. I mean, he's pretty much ready to play. Solid down the order and good ball as well. Yeah. He can bat anywhere. I mean, I used to use him as an opener sometimes in the A team. He can bat pretty much anywhere in the order. Yes, the 100 comes up for the Chilaw Marians. 8 overs done for 2 wickets. And that 100 came up in 47 deliveries with 13 fours, 3 sixes, only 3 extras. But there were a lot more extra if you think about the fielding lapses. It's a hot Shian, to me, what we call a utility player. You can he gives so much to a side where you can bat him anywhere. You can rotate him around the batting order. You can pretty much come and bowl with the new ball, come and bowl at the end. Safe fielder. So what you call captains would love to have a player like that, where you can use him anywhere in the order, anywhere. When it comes to bowling, he can bowl at the death, he can bowl in front. So, yep, captains love to have players like that. Yes, you're absolutely right about that utility player, and you have to say this is the format for all those bits and pieces cricketers to shine. T20 cricket is where all those jacks of all trades, if you will, can shine in this format. A
lot of people feeling he's been hard done by, but well, just got to keep on going. You're still young. You got plenty of years ahead. Just need to hang in there. Do the right thing. Keep improving. He's kept his head down and gone about his work, and surely he'll be reaping the rewards of that in time to come. Certainly. Well, lots of opportunities nowadays. It's another A tour coming up in June, just after this tournament, just after the season, so there are places to grab. So pace being introduced into the attack. Nipunakari was him now. Bit of a slingy action he's got. Brother of Dhammika Prasad. Nipunakari was him. Then comes from quite the pedigree of fast bowlers. Yep. I can remember him as a very young fast bowler at this age of 16, 17 when I was coaching SLC. Dhammika used to bring him along. I used to use him as a net bowler at that time. Nothing much has changed, but certainly improved his pace. Just a few singles now of each of the deliveries bowled in this over. The Kalutara Town Club must have surprised themselves with the total they got. They haven't really been putting the runs on the board this season. They've been losing wickets in clusters. So they did pretty well given their standards this season. Let's take a look at another this delivery. There we go, slower delivery outside off stump. Oh, well, like I always say, T20 game is not about coming out there and trying to bang every ball out of the park. Got to remember there's 120 balls. 120 balls is a lot. Boundaries are important, as well as singles, rotating the strike, targeting the right bowler. There's a lot of planning goes into T20 cricket, although people might think it's just 20 overs, you just go out there, try to hit the ball out of the park every ball. Played onto the offside, quick single taken. So they're reining these boundaries in, but the singles will definitely not hurt Chilaw Marians. They need wickets. They need to set themselves up, give themselves a chance in this game. Perhaps a couple of more attacking options given the field placings. Put some pressure onto the batsmen, a few dot balls. They're finding the singles easy to come by. So perhaps a few dot balls create some pressure. They are not going to win this game without bowling the Marians out. Short delivery, helped on its way. In the end, you'd have to say it was a nothing. There was a gimme delivery. It was easily just helped on its way onto the leg side behind square. Yeah, that's not the line to be bowling with that field placing. Pretty much easy picking. So Sarah Singer, who has been around for a while now, must be somewhere around 30 years of age. 30 years of yes. age, yeah. So good 8-9 years of first class experience. Has played over 100 first class games, I believe. Yeah. Yet to register a half century in the shortest format of the game. He has been used in this role before. I think in terms of Chilaw Marians' plans, they want Sarah Singer to bat through the innings. That's probably his role. And from the other end, they try to go after bowling and then let Sarah Singer go and bat through the innings from one end. Probably the right way to go. Absolutely. Have your experience play in the middle all the time helps.
played on to the onside. The singles once again easy to come by. Absolutely no one on the leg side inside the circle, at least in front of square. But we have the left-hander back on strike now. Again, easy pickings for the batsmen. They don't have to do anything silly. They don't have to take any undue, unnecessary risks. Just knock the ball away to the gaps. And this game will still be over in no time. I'm sure they want to finish up on a high and then keep that run rate up. You never know. We've seen a bit of rain around every evening in the last few days. Never know these days, weather is very unpredictable. So it's always good to keep your run rate up in case there is no decision of a game. Absolutely right, and I'll tell you what, shots like that will help with keeping that run rate up. Didn't get all of it. It was a thick inside edge, but it was enough to evade that fielder running in from behind square on the onside. And yes, you're right about that. Absolutely, Chilaw Marians already have had one no result. Shots. Beautifully played. You see the Naker's name, and it's all the way. Gone all the way. That was just the shot of the day, really. Pretty easily. For a youngster who's watching, you should look at the head position, the balance, and just the follow through of the bat. Just gun barrel straight that. Out of the ground as well. Look at that head. Look at the balance. There you go. Good example for a youngster who's watching. Sarasinger, smart cricket that. Ends the over with a single after maximum. Brings the over to a close. Instead of it's gone 122 for 2. We'll come back with more commentary with Sinhalese. This time Jali Jailath and Shamila Gamage. පන්දුවර 10ක් අවසන් ලකුණු 122යි කඩලු පන්දුවර 10ක් අවසන්දී ලකුණු 122යි කඩලු 2යි චිලාව මේරියන්ස් කණ්ඩායම කළුතර TC කණ්ඩායමට එරෙහිව අලංකාර රවුන්ඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් එක ලකුණක් අත් කර ගන්නවා. චමිල ගමගේ මාත් සමග යලිත් එකතු වෙනවා. චමිල පහසු ඉලක්කයක් කරා චිලාව මේරියන්ස් කණ්ඩායම පිය නගන ආකාරයක් දක්නට ලැබෙනවා. ඔව් ඇත්තටම මම හිතන්නේ මොවුන්ගේ සිටින ක්‍රීඩකයන් එක බැලුවම මම හිතන්නේ ඉතාමත්ම හොඳ කණ්ඩායමක් සිටිනවා. නමුත් මොවුන් දීපු උඩ පන්දු රකින්නන් රැකගත්තා නම් මීට වඩා හොඳ තරගයක් මම හිතන්නේ දැකව ගන්න තිබුණා. නමුත් ඉතාමත්ම හොඳින් තික්ෂිල පන්දුර පහර දුන ලකුණු 70 ගණනක් ලබා ගත්තා. නමුත් පන්දු යවන්නන් එතරම්ම හොඳ පන්දු උඩ පන්දුවක් ලෙසින් ඇදී යන්නේ ක්‍රීඩකයෙක් ස්ථානගත වෙනවා රැක ගන්නවා ඒ අවස්ථාවේදී පහසු උඩ පන්දුවක් රැක ගැනීමත් සමග තුන්වන කඩුල්ල අහිමි වෙනවා චිලාව මේරියන්ස් කණ්ඩායමට. පහසු ඉලක්කයක් කරා යන ගමනේදී දැවැන්ත 6 පහරකට උත්සාහ කරන්නේ ඔෆ් ස්ටම්පයේ දෙසින් කෙටෙන පන්දුවට ඩීප් මිඩ් විකට් කලාපයෙන් ලකුණු 6ක් ලබා ගැනීමට උත්සාහ කළේ පහසු උඩ පන්දුවක් මෙන්න රැක ගන්නා ආකාරය. මම හිතන්නේ එවර ඔහු ස්ලෝ බෝල් පන්දුවක් තමයි යවුවේ. පන්දුව තරමක් කෙමින් යවු පන්දුවක්. මේ පන්දුව යවන ක්‍රීඩකයා ධම්මික ප්‍රසාද් අපි දන්න වේග පන්දු යවන්නගේ සහෝදරයා පන්දු යවන්නේ. ෂාන් ජයසූරිය දේවිගේ ලකුණු 9කට පන්දු 9ක් තුල ලකුණු 123යි. ඔවුන් හඹා යන ඉලක්කයේ ලකුණු 141ක්. දෙවන ලකුණු 50 ලබා ගැනීමට ඔවුන් ගත කළේ පන්දු 26ක් පමණයි. තා වේගයෙන් ලබාගත් ලකුණු 50ක් දෙවන ලකුණු 50. ඔව් ඉතාමත්ම හොඳින් ලකුණු ලබා ගත්ත මොවුන් විශේෂයෙන්ම හොඳ ආරම්භයක් ලබා දුන්නා තීක්ෂල. ඉන් අනතුරුව
සීලුම පිතිකරුවන් මං හිතන්නේ ලකුණු ලබා ගනිමින් ඉතාමත්ම වේගයෙන් ලකුණු රැස් කරා. තික්ෂණ ලකුණු 72 ලබා ගත්තේ පන්දු 31කට මුහුණ දෙමින්. පන්දු 31කින් ලබා ගත්තේ. ඔෆ් ස්ටම්ප් එකේ නිවත වේගය අඩාල කළ යවූ පන්දුවක්. නවක පිතිකරුවා දසුන් සෙනවිරත්න කොළඹ නාලන්ද විද්‍යාලයේ නියෝජනය කරපු හොඳ ක්‍රීඩකයෙක්. තුන් නිරියාවෙම කැපිපෙනෙන ක්‍රීඩකයෙක් විදිහට තමයි ඔහු නාලන්ද කණ්ඩායම නියෝජනය කරේ. සචිත්‍ර සේරසිංහ හොඳ ඉනිමක් ක්‍රීඩා කරනවා. පන්දු 18කට මුහුණ දෙමින් ලකුණු 34ක් ඔහු දැන්ට ලබාගෙන තිබෙනවා. වෙන ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. හොඳින් ලකුණ අත් කර ගන්න. සචිත්‍ර සේරසිංහ ගැන කතා කරනකොට ඔහු ඉතාමත්ම අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක්. ඔහු විශේෂයෙන්ම ලංකාවේ පැවැත්වෙන පළමු වේල තරඟවලදී විශාල වශයෙන් ලකුණු ලබාගත්ත කඩු ලබාගත්ත ක්‍රීඩකයෙක්. අපි දැක්ක ඔහු නිමා වුණු තරඟාවලියේදීත් ඔහු වැඩිම ලකුණුලාභීන් අතර පෙරමුණ ගත්ත ක්‍රීඩකයෙක්. වරත් හොඳ පන්දුවක් ලකුණක් ලබා ගැනීමට ඉඩකඩ ලබා දෙන්නේ ප්‍රහාරාත්මක පිතිකරුවා සචිත්‍ර සේරසිංහ. ඔහු මේ දක්වා ලකුණු පන්දු 19කින් ලකුණු 34ක් ලබාගෙන ජයග්‍රහණය සඳහා අවශ්‍ය වන්නේ තවත් ලකුණු 17ක් පමණයි. පන්දු 55ක ඕනවටත් වඩා පන්දු ඉතිරිව තිබෙනවා. කඩලුත් 7ක් අතැතිව තිබෙනවා. උඩ පන්දු අතහැරීම තුළ තමයි පහසුවෙන් මේ ඉලක්කය කරා යාමට ඉඩකඩ ලැබුණේ. ඔව් මං හිතන්නේ උඩු පන්දු ලබා ගත්තා නම් මේ තරඟය සම්පූර්ණයෙන්ම වෙනස් පැත්තකට යන්න තිබුණා. නමුත් පන්දු රකින්නන් එවර තරඟාවලිය පටන් ගත් අවස්ථාවේදී ගිලිහුණු උඩ පන්දු මං හිතන්නේ තමයි මේ තරඟය සම්පූර්ණයෙන් වෙනස් වුණේ. තෙක්ෂිලත් උඩ පන්දු ලබා දුන්නා. සචිත්‍රත් ලබා දුන්නා. තවත් එක ලකුණක් අත් කරගන්න 124යි කඩලු 3යි. මේ 11 වන පන්දුවරේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ. නිපුණ කාර්යවසම් පිළිබඳව ඔබ සඳහන් කළේ ධම්මික ප්‍රසාද්ගේ නිපුණ කාර්යවසම් ධම්මික ප්‍රසාද්ගේ බාල සහෝදරයා. එතකොට දැන් අපිට මේ පන්දුවරේ පසු අපි සඳහන් කරමු පන්දුවරේ 11 ලකුණු 121යි කඩලු 3යි. එතකොට ධම්මික ප්‍රසාද් කාර්යවසම්. අපි ධම්මිකගේ නම සඳහන් කරන ධම්මික ප්‍රසාද් හැටියට පමණයි. එතකොට දැන් මේ නිපුණ කාර්යවසම් නම් ධම්මික ප්‍රසාද් කාර්යවසම්. ධම්මික යලිත් අපි විශ්වාස කරනවා ඉක්මනින්ම ශ්‍රී ලංකාව නියෝජනය කිරීමට හැකියාව ලැබේ. ඔහුගේ ආබාධ තත්ත්වය කොහොමද සමිල මේ වන විට? ඔව් ඔහු දැන් පන්දු යවමින් සිටින්නේ. ඔහුට ලොකු ආබාධ තත්ත්වයක් තිබුණා. නමුත් ඔහු අපි දැක්කා පහුගිය තරඟාවලියේදී කඩලු අතර සිටපු ක්‍රීඩකෙක්. මං හිතන්නේ ඔහු නැවතත් අනිවාර්යයෙන්ම හොඳ තත්ත්වයකට ඒ කියලා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ඔහු වේගයෙන් පන්දු යවමින් සිටි. ඒ වගේම අංක 1 වේග පන්දු යවන්නා අපි කියන ඇග්‍රෙසිව් පන්දු යවන්නේ, ප්‍රවේගකාරී පන්දු යවන්නේ, ආක්‍රමණශීලී පන්දු යවන්නේ. ඔහුගේ අහිමිවීම ඉතාමත්ම තදින් බලපෑව ශ්‍රී ලංකා කණ්ඩායමට. ඇතරම ඔහුගේ අහිමිවීම විශේෂයෙන්ම ටෙස්ට් තරඟවලදී ඔහු තමයි අපේ කැපිපෙනෙනම පන්දු යවන්න හිටපු. ඉතින් මං හිතන්නේ ඔහුගේ පාඩුව මං හිතන්නේ නැතිවීම ඉතාමත්ම ලොකු පාඩුවක් ශ්‍රී ලංකා කණ්ඩායමට. 12 වන පන්දුවරේ මතේෂ පෙරේරා ආරම්භ කර තිබෙන්නේ. ලකුණු 125යි කඩලු 3යි. චිලාව් මේරියන්ස් කණ්ඩායම සහ කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම අතර බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා පිටියේ මේ තරඟය පැවැත්වෙන්නේ. මේ මතේෂ පෙරේරා කොළඹ ආනන්ද විද්‍යාලය නියෝජනය කළ ක්‍රීඩකයෙක්. ඊළඟ පන්දුව ලෙග් ස්ටම්ප් එක දෙසින් වැට්ටුවට 7 බෑක්වර්ඩ් ස්ක්වාලෙක් කලාපයට යොමු කරමින් ලකුණක් ලබා ගන්නවා. දැන් උන් අර මුලින් තරම් ප්‍රවේගකාරී බව පෙන්눔 කරන්නේ නැහැ. මං හිතන්නේ ඔවුන් උත්සාහ කරන්නේ කඩුල්ලු ලබා නොදී මේ තරඟයේ ජයග්‍රහණය කිරීමම තමයි මං හිතන්නේ ඔවුන් බලාපොරොත්තු වෙන මේ වන විට. ඔන් ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා ලොං ඔන් කලාපයට. සචිත්‍රට එම ලකුණ. සචිත්‍ර ක්‍රමක්‍රමයෙන් අර්ධ ශතකයේ කරා පියමනින ආකාරයක් දක්නට ලැබෙන. ඒ වගේම චමිල
තික්ෂිලට ලබාගත යුතුව තිබූ ශතකයක් අහිමි කරගත්තේ අද. ඔව් අනිවාර්යෙන් මම හිතන්නේ ඔහු මම පෙර සඳහන් කරා වගේ අපේ අනාගත හොඳ බලාපොරොත්තුවක් ඔහුට පන්දු යවන්න පුළුවන් පන්දු රකින්න පුළුවන් ඉතාමත්ම හොඳින් ඒ වගේම පන්දුර පහර දෙන්න පුළුවන් මම හිතන්නේ මෙවැනි තරඟාවලියකදී මෙවැනි තරඟයකදී ඔහුගේ ශතකය මම හිතන්නේ ගිලිහීම මම හිතන්නේ විශාල පාඩුවක් ඔහුගේ පැත්තෙන් බලන්න. වැඩි අවධානයක් ලබා ගන්න තිබුණා මොකද පන්දු 31කින් ලකුණු 72ක් ලබාගෙන ඔෆ් ස්ටම්ප් එකේ සෑහෙන ඉවතින් නැදී යන පන්දුවකට තමයි ඔහු ස්ටම්ප් කිරීමකට හසු වුණේ ඉදිරියට පැමිණ ක්‍රීඩා කිරීමට යාමේදී. මම හිතන්නේ ඔහුගේ ශතකයේ ඔහු තරමක් ඉක්මනින් ලබා ගන්න ගියපු අවස්ථාවක තමයි ඔහු දැවී ගියේ. නමුත් ඉතාමත්ම හොඳ ඉනිමක් ඔහු ක්‍රීඩා කරා මම හිතන්නේ තම කණ්ඩායමට. පන්දුවර 12ක් අවසන්. ලකුණු 130යි කඩලු 3යි චිලාව් මේරියන්ස් කණ්ඩායම. ලකුණු 130යි කඩලු 3යි චිලාව් මේරියන්ස් කණ්ඩායම පන්දුර 12ක් අවසරදී ඉතින් චමිල ගමගේ මා සමග රැඳී සිටින චමිල මා තික්ෂිල ගැන සඳහන් කරද්දී මොන මට්ටමේ තරඟවල ශතකයක් ලබා ගැනීම තරම්ම පහසු නැහැ විශේෂයෙන්ම 20 තරඟයේ ශතකයක් ලබා ගන්න තිබෙන ක්‍රීඩකයන් බොහොම අල්පයි. අනිවාර්යෙන්ම මොකද අපි දකිනවා 20 තරඟයකදී අපි දන්න හැමෝම පන්දු 120යි තියෙන්නේ. නමුත් තික්ෂිල ඒ වන විටත් ලකුණු පන්දු 31කින් ලකුණු 72ක් ලබා සිටියා. ඉතාමත්ම ලෙහෙසියෙන්ම ලකුණු ශතකයක් ලබා ගන්න තිබුණු අවස්ථාවක් තමයි මම හිතන්නේ ඔහුගෙන් ගිලිහි ගියේ. විශේෂයෙන්ම ඔහු කෙරේ දැඩි අවධානයක් ලබා ගන්න තිබූ අවස්ථාවක් ප්‍රවේශමෙන් ක්‍රීඩා කළා නම් ඔහුට ඒ ශතකය අපිට පෙවුනේ පැහැදිලිව පන්දු යවන්නට කිසිදු පීඩනයකින් තොරව ඔහු පහර දෙමින් සිටියේ. නිපුණකාරයෝ සම්පන්දු යැවීමෙන් වැළකී සිටිනවා. අජීවී පන්දුවක් බවට සංඥා කරනවා මේ වෙන විට විනිශ්චයකාර ප්‍රදීප් උඩවත්ත ප්‍රගීත් රඹුක්වැල්ල සහ ප්‍රදීප් උඩවත්ත යන විනිශ්චයකරුවන් දෙපළ මේ තරගයේ විනිශ්චය කරන්නේ. දීපාල් ගුණවර්ධන තුන්වන විනිශ්චයකරු රූපවාහිනී විනිශ්චයකරු හැටියට රිසර්ව් අම්පයර් හැටියට කේ.කේ. ජයවීර කටයුතු කරන්නේ. පෙම්ලාල් ප්‍රනාන්දු තරග තීරකවරයා හැටියට කටයුතු කරනවා. පාරක් එල්ලකන ඔෆ් ස්ටම්පේ පැත්තට තරම් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. එවර වේගය අඩාල කළා තමයි පන්දු ඔහු යවුවේ. මම හිතන්නේ ඔහු උත්සාහ කරන්නේ කාර්යවසම් කෙසේ හෝ කඩුල්ලක් ලබා ගැනීම. මම හිතන්නේ මොවුන් කඩුළු ලබා ගත්තොත් පමණයි මොවුන්ට තව පන්දු විශාල සංඛ්‍යාවක් ඉතුරු වෙලා තිබෙනවා. කිසිම මම හිතන්නේ අවස්ථාවක් නැහැ මොවුන්ට තරගය ජයග්‍රහණය කිරීමට. විශ්ව කර්ම දෙයක් සිදු වූ තරගයේ ජය ගන්න නම් කලුතර කණ්ඩායම මේ තිබෙන තත්ත්වය අනුව ක්‍රිකට් ක්‍රීඩාව අනාවැකි පළ කිරීමට නොහැකි වුවත් දැන් තිබෙන තත්ත්වය අනුව වෙන අලංකාර ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරක් වයිඩ් ලොං ඔෆ් කලාපෙන් ලකුණු 6ක් ලබා ගන්නවා සචිත්‍ර සේරසිංහ. තාමත්ම දර්ශනීය 6 පහරක්. ඔව් ඇත්තටම ඉතාමත්ම දර්ශනීය 6 පහරක් විශේෂයෙන්ම එම ස්ථානයෙන් වේග පන්දුවන්නකට 6 පහරක් එල්ල කිරීම ඉතාමත්ම අපහසු කාර්යයක්. නමුත් ඔහු ඉතාමත්ම ලේසියෙන් අපි කියන කල්යල් බැලීම ඉතාමත්ම උසස් මට්ටමක තිබුණ එම පහරේ. ලකුණු 44ක් ලබාගෙන සචිත්‍ර සේනානායක ආර්ධ ශතකයට ලකුණු 6ක් පිටුපසින් පන්දු 27කට පමණයි මුහුණ දී තිබෙන්නේ. සචිත්‍ර සේරසිංහ මෙන්න වේගයෙන් පහරක් එල්ල කරනවා ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර උඩ පන්දුවක් රැක ගන්නවා ඉතාමත්ම හොඳින්. ඒ අනුව ආර්ධ ශතකය පෙනිපෙනී සචිත්‍ර සේරසිංහ ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. ඔව් මං හිතන්නේ එවරත් ඔහු උත්සාහ කරේ ලකුණු 6ක් ලබා ගැනීමට තමයි ඔහු ගියේ. නමුත් ඉතාමත්ම හොඳ පන්දු රැකීමක් තමයි අපි දුටුවේ අවස්ථාවේදී. ගුවනට පනිමින් හතරේ සීමාව ආසන්නයේදී ඔහු හොඳින් උඩ පන්දුව රැක්ගත්තා. මුලින් මේ ආකාරයෙන් උඩ පන්දු රැක්ගත්තා නම් මේ තරගයේ මීට වඩා වැඩි ජීවයක් ඒ වගේ සචිත්‍ර රඳවාගෙන තිබෙනවා. ඒ උඩ පන්දුව නිසි ආකාරයෙන් රැකගත්තාද බලන්නට
රූපවාහිනී විනිසුරට යොමු කර තිබෙන ආකාරයක් දක්නට ලැබෙන. මෙන්න පාදයෙන් කිසිදු වරදක් සිදුවේ නැහැ. නීත්‍යානුකූල පන්දුවක්. මේ ප්‍රගීත් රඹුක්වැල්ල විනිශ්චයකරු සචිත්‍ර සමග රැඳී සිටි. දැවී යාමක් සටහන් කරනවා දීපාල් ගුණවර්ධන විනිශ්චයකාරතුමන්. ඒ අනුව අනගි ඉනිමක් නිමා කරනවා සචිත්‍ර සේරසිංහ. පන්දු 28කට පමණයි මුහුණ දුන්නේ. ලකුණු 44 ලබා ගැනීමේදී තා හොඳින් ක්‍රියාත්මක වුණා. 6 පහරවල් 2ක් 4 පහරවල් 4ක් එල්ල කරා අනගි ඉනිමක්. ඉතාමත්ම හොඳ ඉනිමක්. ඇතරම මේ පිතිකරුවන් දෙදෙනා තික්ෂිල සහ සචිත්‍ර දෙදෙනාම තික්ෂිල ඔහුගේ ශතකය මම හිතන්නේ ඔහුට අහිමි වුණා. ඒ වගේම සචිත්‍රත් ඔහුගේ අර්ධ ශතකය මොවුන් දෙදෙනාටම අහිමි වුණා. නමුත් මේ ක්‍රීඩකයන් දෙදෙනා ඉතාමත්ම ලෙහෙසියෙන් චිලව් මේරියන්ස් කණ්ඩායමට මේ ජයග්‍රහණය කරා රැගෙන යාමට මම හිතන්නේ කටයුතු කරපු ක්‍රීඩකයන් දෙදෙනා පිතිකරුවන් දෙදෙනා. මෙන්න පුනරූපණයේ උඩපන්දු රැක් ගැනීමේදී පැහැදිලිවම දක්නට ලැබෙනවා. හොඳින් රැකගත් උඩපන්දුවක් හැටියට 136යි කඩලු 4යි චිලව් මේරියන්ස් කණ්ඩායම. පන්දුවර 12යි පන්දු 4ක් තුල ජයග්‍රහණයේ ඉලක්කයේ ලකුණු 141ක්. ඒ අනුව තවත් ලකුණු 5ක් පමණයි රුක්ෂාන් ප්‍රනාන්දු කඩු රකින්න හැටියට කණ්ඩායම නියෝජනය කරන. දැන් ඔහු පිතිකරුවෙක් හැටියට ක්‍රීඩා පිටියට පැමිණ තිබෙන රුක්ෂාන් ප්‍රනාන්දු. මිඩ් ස්ටම්පේ කෙලින් වැට්ට පන්දු යොමු කරනවා මිඩ් විකට් කලාපයට. පහසුවෙන්ම ලකුණක් විගසින් අත් කර ගන්නවා රුක්ෂාන්. දැන් 137යි කඩලු 4යි ජයග්‍රහණයට ලකුණු 4ක් පමණයි අවශ්‍යව තිබෙන්නේ. පන්දු 43ක් ඉතිරිව තිබෙනවා. අතරම මොවුන් පළවෙනි පන්දුවර කිහිපයේදී උඩ පන්දු රැක ගැනීමට පුළුවන් වුණා නම් මේ තරගයේ උන්ට තරමක් තීරණාත්මක වෙන්න තිබුණා. නමුත් ලකුණු 140ක් වගේ අඩු ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන තිබියදී එවැනි උඩ පන්දු ගිලිහි යාමෙන් තමයි මම හිතන්නේ සම්පූර්ණයෙන්ම උන්ගෙන් මේ තරගය ගිලිහි ගියේ. නිපුණ කාර්යවසම් එල්ලීමක් කරනවා ප්‍රබල අන්දමින්. නමුත් නිෂ්ප්‍රභ කරනවා. නිපුණ මං හිතන්නේ කළුතර කණ්ඩායමේ පන්දුවන්නන් ගත්තාම මං හිතන්නේ ඔහු තමයි හොඳින්ම පන්දුවපු ක්‍රීඩකයා. දැනට ඔහු කඩලු 2ක් ලබාගත් ක්‍රීඩකයෙක්. මං හිතන්නේ හොඳ තීරණයක්. ලෙග් ස්ටම්ප් එකෙන් ඉවත ඇදී යන පන්දුවක් මෙන්න අපට දර්ශනය වුණේ. ප්‍රදීප් උඩවත්ත විනිශ්චයකරු තීරණය ලබා දුන්නේ නොදැවුණු ක්‍රීඩකයෙක් හැටියට. මේලක පන්දුවට පහරක් එල්ල කිරීමට උත්සාහ කළා. පන්දුව ඇදෙන්නේ ෂොට් ෆයින් ලෙග් කලාපයට. ලෙග් බයි ලකුණක් හැටියට විනිශ්චයකාර ප්‍රගීත් රඹුක්වැල්ල සංඥා කරා. 139යි කඩලු 4කට ජයග්‍රහණයට තවත් ලකුණු 2ක් පමණයි අවශ්‍ය. සවස් යාමේ තමිල ඉතා ප්‍රබල තරගයක් තිබෙනවා රාගම ක්‍රීඩා සමාජයේ සහ NCC කණ්ඩායම අතර. ඉතාමත්ම හොඳ තරගයක්. ඇත්තරම කණ්ඩායම් දෙකේම ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකින් රසක් මං හිතන්නේ ඉන්න තිබෙන තරගයක්. මං හිතන්නේ සියලුම ප්‍රේක්ෂකයින්ට හොඳ තරගයක් දැකගැලීමේ අවස්ථාව ලැබෙනවා. පොල්ටස් පන්දුවක් ඇට පිත්තට ලබාගෙන පන්දු යොමු කරනවා ස්ක්වාලෙක් කලාපයෙන් 4 සීමාව වෙත ලකුණු 4යි. ඒ සමගින් ජයග්‍රහණය වාර්තා කර ගන්නවා චිලව් මේරියන්ස් කණ්ඩායම කඩලු 6කින්. එවර තරම් හොඳ පන්දු රැකීමක් නෙවෙයි අපි දුටුවේ. මීට වඩා මං හිතන්නේ පන්දු රකින ක්‍රීඩකින් ඔහුට මීට වඩා මං හිතන්නේ පන්දු රැක ගැනීමට තිබුණා. නමුත් ඉතාමත්ම ලෙහෙසියෙන්
Chilaw Marians කණ්ඩායම ජයග්‍රහණය කරනවා. කඩලු 4යි ඔවුන්ගේ දැවිගේ මේ ඉලක්කය සම්පූර්ණ කරන්න. ඒ වගේම පන්දුවර 13යි පන්දු දෙකක් පමණයි ක්‍රියාත්මක කළේ. ඔව් මම හිතන්නේ කණ්ඩායම් දෙක බලනකොට Chilaw Marians කණ්ඩායමේ සිටින ක්‍රීඩකයින් ඉතාමත්ම ප්‍රබල ක්‍රීඩකයින්. ඇතරම කළුතර කණ්ඩායම නවක කණ්ඩායමක්. නමුත් උන් හොඳට පන්දුවර පහර දුන්න මුල්ම පන්දුවර 12දී. ඉන් අනතුරු අවසන් පන්දුවර කිහිපයේදී උන් ලකුණු අතරට ආපු නැති නිසා තමයි මම හිතන්නේ Chilaw Marians කණ්ඩායම ලෙහෙසින්ම මේ තරගය ජයග්‍රහණය කරන්න පුළුවන් වුණේ. Chilaw Marians කණ්ඩායම සිව් දින තරගාවලියේ ප්‍රීමියර් සිව් දින තරගාවලියේ ජයග්‍රහණය කළ කණ්ඩායම. මේ ලකුණු ලබාගත් ආකාරය රෝහිත් දමෝදරන් ලකුණු 5යි තික්ෂිලල සිල්වා අනගීනිමක් ක්‍රීඩා කළ 72යි පන්දු 31කට මුහුණ දෙමින් සජිත්‍ර සේරසිංහ පන්දු 28කින් ලකුණු 44යි. ෂෙහාන් ජයසූරිය ලකුණු 9යි. සෙනවිරත්න නොදවී ලකුණු 3යි. රුක්ෂාන් ප්‍රනාන්දු නොදවී ලකුණු 5යි. පන්දුර 13යි පන්දු දෙකක් අවසනදී අතිරේක ලකුණු 5ක් සහිතව Chilaw Marians කණ්ඩායම 143යි කඩලු 4කට. පන්දු යැවීමේදී කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම වෙනුවෙන් එරංග රත්නායක පන්දුවර 4යි ලකුණු 53යි එක් කඩුල්ලයි. වියඟ කල්හාර පන්දුවර 2යි ලකුණු 18යි. ලක්ෂාන් ජයසිංහ පන්දුවර 1යි ලකුණු 19ක් ලබා දුන්නා. මදුෂාන් පසිඳු මදුෂාන් පන්දුවර 2යි ලකුණු 24යි එක් කඩුල්ලයි. නිපුණ කාර්යවසම් පන්දුවර 3යි ලකුණු 18යි කඩලු 2යි. මාති පෙරේරා පන්දුවර 1යි පන්දු 2යි ලකුණු 9යි කඩුළු ලබා ගත්තේ නැහැ. Chilaw Marians කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය තික්ෂිල සිල්වා සහ රෝහිත් දමෝදරන් ඉනිම ආරම්භ කළේ. මේ තික්ෂිලගේ ප්‍රහාරාත්මක ඉනිම ලොං ඔෆ් කලාපයෙන් ලකුණු 6ක් ලබා ගත්තා. තමත් මැනවින් මේ ප්‍රථම කඩුල්ල බෙද වැටෙනවා රෝහිත් දමෝදරන්. ඊළානතුරුව සජිත්‍ර සේරසිංහ ක්‍රීඩා පිටියට ආවේ. තික්ෂිලගේ උඩ පන්දුවක් ගිලිහි ගිය අවස්ථාව. නැවතත් ස්වීප් පහරකින් ලකුණු 4ක්. මේ ඉනිම පුරාවට ස්වීප් පහරවල් කිහිපයක් මෙල්ල කළා තික්ෂිල. මේ ස්ටම්ප් කිරීමකට හසුව තික්ෂිල දැවී ගිය අවස්ථාව. තමත් මැනවින් මිඩ් විකට් කලාපයෙන් මේ ඩීප් බෑක්වර්ඩ් ස්ක්වාලේ කලාපයෙන් 4 පහරක්. ඉදිරියට පැමිණ අලංකාර ලොෆ්ටඩ් ස්ප්‍රේ ඩ්‍රයිව් පහරක් තාක්ෂණයෙන් පිරිපුන් පහරක් හැටියට සඳහන් කළ යුතුයි. මේ ඉනිමක අවසානයේ ප්‍රබල ප්‍රතිකරුවා සේරසිංහගේ උඩ පන්දුව රැග්ගත් 4 සීමාව අවසන් ශාන්තලින් මේ ජයග්‍රාහී ලකුණු 4 ලබා ගැනීමෙන් 143යි කඩලු 4කට කඩලු 6කින් ජයග්‍රහණය කළ Chilaw Marians කණ්ඩායම කළුතර ටවුන් ක්ලබ් කණ්ඩායම පරාජයට පත් කරමින් තරගයේ සමාලෝචනය කළුතර PC 140යි කඩලු 6යි අනගිනිමක් ක්‍රීඩා කළ නායක නොනිස් ලකුණු 58ක් ලබාගෙන නිරෝෂන් ලකුණු 33යි මතේෂ් පෙරේරා ලකුණු 15යි තික්ෂිල සිල්වා ලකුණු 25කට කඩලු 2යි ෂියාන් ජයසූරිය ලකුණු 2කට එක් කඩුල්ලයි මලින්ද පුෂ්පකුමාර ලකුණු 21කට එක් කඩුල්ලයි පිළිතුරු ඉනිම Chilaw Marians 143යි කඩලු 4කට අනගිනිමක් තික්ෂිල සිල්වාගෙන් 72ක් සජිත්‍ර සේරසිංහ 44ක් ලබා ගත්තා. ෂියාන් ජයසූරිය ලකුණු 9යි පන්දුවර 13යි පන්දු 2කදී 143යි කඩලු 4කට කාර්යවසම් ලකුණු 18කට කඩලු 2යි. පසිඳු මදුෂාන් 24කට එක් කඩුල්ලයි. රත්නායක 53කට එක් කඩුල්ලයි. Chilaw Marians ජයග්‍රහණය කරනවා Bloomfield ක්‍රීඩා පිටියේදී කළුතර TC පරාජයට පත් කරමින් කඩලු 6ක. ඊළඟ තරගයේ ප්‍රබල තරගයක් ශ්‍රී ලංකාව නියෝජනය කර සහ නියෝජනය කරන ප්‍රබලම කණ්ඩායම් දෙකක් NCC සමග රාගම ක්‍රීඩා සමාජයේ තරග වදිනවා. ශ්‍රී ලංකාව නියෝජනය කළ ක්‍රීඩකයින් රැසක් ක්‍රීඩා කරන තරගයක් අපි ආරාධනා කරන ඔබට සජීවීව අප හා එකතු වන්න Bloomfield ක්‍රීඩා පිටියේ සිට. Jaya kirula lokaye nagamu api apa singanade yahena hadawan apage rahase patana patumai dinuma apage kirulai sai disse dan
හදවත ගැස්සේ විස්සයි විස්සේ අතන මෙතන කොතන ගියත් විස්සයි විස්සේ ශ්‍රී ලංකා නාමය රැවුවේ රැවුවේ විස්සයි විස්සේ විස්සයි විස්සේ විස්සයි විස්සට මිලියන විස්සක් අද එක්වී රොකට් වගේ ඇත යන්නේ අපි ගැව්වම තිතවී දිරිය දාලා බැට් එක කාඩා පිංගාරන් සිංහයෝ හදවතින්ම සුබ පතනම වෙන්න ලෝක ශූරයෝ කිසිගුණයක් වේගෙන් මඟ පන්දු වැටෙනවා කිසිගුණයක් ඈතක යලි හැරවිලා යනවා විස්සයි විස්සේ බලය අපි පෙන්නනවා හැමදාමත් මුළු ලෝකෙට අපි රජ වෙනවා අපගේ කිරුලයි විස්සයි විස්සේ දැන් හදවත ගැස්සේ විස්සයි විස්සේ අතන මෙතන කොතන ගියත් විස්සයි විස්සේ ශ්‍රී ලංකා නාමය රැවුවේ රැවුවේ differences, but we are of one nation, sharing one dream. Those with unwavering hope, we fight for our pride. Disappointed by loss, we strive for streaks of victory, ready to win the world as the world watches. We are those who seldom fall, rise stronger when we do, determined to write our own history. For us, every moment is felt the same, because we are one team, one nation.